තාම ක්ලාස් එක පටන් ගත්තේ තාම ක්ලාස් එක පටන් ගත්තේ නේ සමහර ගාවල ළමයි අඬනවා ඒවත් ඇහෙනවා Here I am. How do you do? The fourth finger is sister train. Automatically. Right. Good evening, everybody. You all are welcome for the OET classes. And so today is going to be your first day for the OET session. And so I'm going to introduce what we're going to do throughout this period. And I'm going to introduce myself. And also I will let you know what we're going to do today, right? So first of all, warmly welcome you all for the OET sessions. And from today onwards, we're going to start a new journey. And so the new journey will teach you a lot of things. And it will help you to reach out your dreams, right? So it seems like the students are joining for the classes, and I might have to tell that you all have to mute your mics. If not, it's gonna be bother for the other ones. So I'm going to mute you all. The first day class එක නිසා ඔයගලන්ට පොඩි disturbances එන්න පුළුවන්. ඒ මොකද කටි අලුතෙන්ම class එකට join වෙනකොට දන්නේ නැනේ මොනවද කරන්න ඕනේ, කොහොමද අපි ඉන්න ඕනේ කියලා පොඩක් දන්නේ නැති කට්ටිය ඉන්නවනේ. ඒ නිසා පොඩක් එහෙට මෙහෙට වෙන්න පුළුවන්. අපි ඒ ටිකත් හදාගෙන class එක start කරන්න යන්නේ. Right? හරි. ඊළඟට අනිත් දේ තමයි මම දැන් මාව introduce කරන්න කලින් පොඩක් අපේ අර තියෙනවනේ දේවල් ටිකක් කරන්න ඕන දේවල් ටිකක් ඒ නිසා ඉස්සෙල්ලාම ඒ ටික කියලා ඉන්නම් ඔයගලන්ට class එකට join වෙනකොට ඔයගලන් අලුතෙන්ම නම් Zoom class එකකට log වෙන්න. එතකොට ඔයගලන් මේ log වෙලා ඉන්නේ සමහර වෙලේ දුවගේ නමින් පුතාගේ නමින් ඒගොල්ලන් online classes වලට join වෙනවා නම් ඒ නමින් වෙන්න පුළුවන්. සමහර අය නිකන් මොහේ නිකන් නම්බර් එකක් දාලා නිකන් එහෙම නේද? නිකන් එහෙම සේව් වෙනවා. සමහර විට මුකුත්ම දාලා නැත්නම් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ වර්ගෙන් තමයි ඔයගොල්ලන්ව ජොයින් වෙන්නේ ක්ලාස් එකට. ඉතින් හැමෝටම කියන්නේ මුලින්ම ඔයගොල්ලන් මුලින්ම ක්ලාස් එකට ආවහම ඔයගොල්ලන්ගේ ෆුල් නේම් එක. ඒ කියන්නේ ඔයගොල්ලන් රෙජිස්ටර් වෙලා තියෙනවනේ මේ ආයතනයේ නේද? ඉන්ස්ටිටියුට් එකේ. එතකොට ඒ ඔයගොල්ලන්ගේ රෙජිස්ටර් වෙන්න දුන්න නේම් එකෙන්ම නේම් එක දාගන්න. කියන්නේ රීනේම් කරගන්න. ඔයගොල්ලන්ගේ පාටිසිපන්ට්ස් කියලා තියෙනවා බා එකක් යට. ඒකට ගියාම ඔයගොල්ලන් කවුද කියලා ඔයගොල්ලන්ට මුලින්ම පෙන්නන ඔයාව. ඒක ක්ලික් කරලා ඔයගොල්ලන්ගේ නේම් එක රීනේම් කරගන්න පුළුවන් නම්බර් සයින් කරලා. නැත්නම් අර හිරේ ඉන්නවා වගේ 70යි 62 එහෙම කියලා තමයි මට කතා කරන්න වෙන්නේ. මාරි නෑනේ. අපි හැමෝටම නමක් තියෙනවනේ ලස්සනට දාපු. ඒ නිසා මේ ලස්සන නම දාගන්න අපි ඒ නමින් කතා කරමු. ඊළඟ දේ මේ පටන් ගන්න කලින් කියන්න ඕන දේවල් ටික මම ඉස්සල්ලාම කියලා ඉන්න. Then after that we'll start what is OET and the other stuff.
Alright. The other one is ඔයගලන්ට මොනවා හරි question එකක් අහන්න තියෙනවා නම් class එක හා සම්බන්ධව කියන්නේ මම කියලා දෙන දේවල් සම්බන්ධව මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට තියෙනවා raise hand කරන option එක. හරි? raise hand කරන්න පුළුවන්. එක පාට mic එක on කරලා කතා කරන්න නැතුව. එතකොට නැත්තම් මම කතා කර කර ඉන්නකොට ඔයගොල්ලන් එක පාට dog කාලා ප්‍රශ්නයක් අහුවොත් අර කතා කරගෙන යන flow එක පොඩ්ඩක් upset යනවානේ නේ. ඒ නිසා අපි මේ මනස එකක් තියාගෙන යමු. එහෙම නැතිනම් ඔයගොල්ලන්ට තව තියෙන option එකක් chat box එකක් තියෙනවා. messages දාන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ඔක්කොම messages කියවනවා. ඔයගොල්ලන්ට answer එකක් දෙන්න පුළුවන්. common questions තියෙනවා නම් අපි මම ඒවට answer කරනවා අද දවසේ ඇතුළත. ඔකට අපේ class එක හා සම්බන්ධව. හරි? right. ඔන්න ඔය ටික මම මුලින්ම කියලා තියන්න ඕන. නැත්නම් අපිට මැත්තේ පොඩි ප්‍රශ්න ගැටලු ඇති වෙන්න පුළුවන්. නිසා හරි. දැන් ඒ ටික ඔන්න පැත්තකින් තියනවා. right. Now so first of all I'm going to introduce myself because you all have the right to know who the teachers are here in the classes, right? So I'm not the coordinator. I'm one of the teachers here for the OET. මොගලන්ට OET exam එක කරගෙන යන්න උදව් කරන්න ඉන්න එක ටීචර් කෙනෙක් තමයි මම. ඒකට අපේ පැනල් එකක්ම ඉන්න ඕගොල්ලන්ට උදව් කරන්න මම විතරක් නෙමෙයි. මගේ නම තමයි සචිත්‍රා. එතකොට ඕගොල්ලන්ට මට කතා කරන්න පුළුවන් සචී කියලා. මම සාමාන්‍යයෙන් කැමතියි මට සචී කියලා කතා කරනවා. ඒ නිසා ඕගොල්ලන්ට සචී කියලා කතා කරන්න පුළුවන්. එතකොට මම ලංකාවේ තමයි ගොඩක් වෙලාවට මම මගේ අධ්‍යාපන කටයුතු ඔක්කොම ටික කරගත්තේ. හරි. එතකොට මම ලංකාවේ ඉන්න කාලේ මම IELTS OET ඔක්කොම classes අවුරුදු 6ක් විතර ප්‍රමාණයක් කරගෙන ගියා. මගේ පෙනුම දැක්කම නම් ඔයගොල්ලෝ හිතන්න බලන්න ඉස්කෝලේ ළමයිද කියලා. නෑ මම ඉස්කෝලේ ගිහිල්ලා ඉවරයි. හරිද? එහෙමත් ප්‍රශ්න තියෙන්න පුළුවන්. මෙයා මොකද අපිට උගන්වන්නේ? මෙයා කවුද කියලා. එහෙම එකක් හිතන්න එපා. මෙහෙම මීඩියා ටිකක් බයසයි. ගොඩක් නෑ. එතකොට I think අවුරුදු 6ක් විතර OET IELTS මම ටීච් කරලා තියෙනවා. ඊට පස්සේ මම UK තමයි ඉන්නේ. නමුත් දැන් පොඩි වැකේෂන් එකකට හොලිඩේ එකකට ලංකාවට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ මාසේ නැවතත් ආපහු අපි UK වලට යනවා. ඉතින් උගලන්ට පොඩි ඩිෆරන්ස් එකක් වෙයි සමහර විට. මේ පරිසරය වෙනස් වෙන්න පුළුවන්. පොඩි දේවල් වෙනස් වෙන්න පුළුවන්. ඒවා අපි කාලෙත් එක්ක බලාගෙන යමු. හරි? ඉතින් ඔහොම තමයි මගේ විස්තරේ. එතකොට අපි OET නිර්මිනි මිස් ඇකඩමි එකෙන් අපි OET පැජස් ගොඩාක් කරලා තියෙනවා. ඕගොල්ලන්ට ඇඩ්වර්ටයිස් කරනකොට සහ ඕගොල්ලන් ඉන්ෆෝමේෂන්ස් දැනගන්නකොට ක්ලාස් එක සම්බන්ධව දැනගන්නකොට ඒව ගොඩාක් ඕගොල්ලෝ හොයලා බලන්න ඇතිනේ. අපි සාමාන්‍යයෙන් ක්ලාස් එකකට යන්න කලින් පොඩක් හොයලා බලනෝනේ ක්ලාස් එක ගැන. මේ ක්ලාස් එක මොකද්ද? කවුද මේක කරන්නේ? කොහොමද මේකේ පේමන්ට්ස්? කවුද මේක ටීච් කරන්නේ? මේකෙන් ඉගෙන ගත්ත ළමයි හොඳ රිසල්ට්ස් අරන් තියනවාද කියලා මම හිතන්නේ අන්තිම එක තමයි හොඳම දේ. නේ ක්ලාස් එකකට යන්න කලින් අපි බලනවා කලින් බැජස් වල හොඳ රිසල්ට්ස් තිබිලා තියෙනවද කියලා. ඔයගලන්ට ඒව දැනගන්න ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. නැත්තම් ඔයගලන්ට අනාගතයේදී දකින්න ලැබේ අපේ ගොඩාක් ළමයි අපේ ක්ලාස් එකට යන ගොඩාක් ළමයි B3 නෙමෙයි අතන B4 අරගෙනම ගොඩාක් අය පාස් වෙලා තම තමන්ගේ ඩ්‍රීම්ස් වලට ගිය කට්ටිය ඉන්නවා. ඉතින් ඒ නිසා හැමෝටම පුළුවන් මම ඒකයි ක්‍රියේට් කරනවා ස්ටුඩන්ට්ස් ලව because ගොඩක් වෙලාවට අපිට මොටිවේට් කරන්න කෙනෙක් නැති වුණාම අපිට self motivate වෙන්න පුළුවන් බොහොම කීප දෙනෙක්ට විතරයි self motivate කරන්න පුළුවන් කියන මට පුළුවන් නෑ මම කොහොම හරි මේක කරනවා කියලා අන්න ඒ motivation එක තියාගන්න මොකද මෙතන ඉන්න ගොඩාක් කට්ටිය සමහර විට ගොඩාක් අවුරුදු ගානක experience තියෙන කට්ටිය ඉන්නේ nursing field එකේ නේ nursing field එකේ ගොඩාක් experience තියෙන ගොඩක් කට්ටිය ඉන්නේ එතකොට ඕගොල්ලන්ගේ hope එක තමයි වෙන country එකකට ඔයගොල්ලන්ගේ profession එකම continue කරන්න වෙන country එකකට යන්න එක. ඉතින් මේ opportunity එක ගන්න නම් අපි අනිවාර්යයෙන්ම OET exam එක pass වෙලා ඒ ඔයගොල්ලන් බලාපොරොත්තු වෙන result එක අපි දෙන්න ඕනේ. හරි. අන්න ඒ වෙනුවෙන් තමයි අපි මේ class එක හඳුන්වලා දීලා මේ class එක කරගෙන යන්නේ. එතකොට අපේ class එක හරහා අපි කරනවා OET වලට අදාළව ඔයගොල්ලන්ගේ check කරනවානේ මොනවද ඔයගොල්ලන් තියෙන papers ටික දන්නවනේ. ඔයගොල්ලන්ගේ writing skill එක බලනවා. ඔයාලට හොඳට ලියන්න පුළුවන්ද කියලා බලනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට හොඳට කතා කරන්න පුළුවන්ද කියලා බලනවා. නේ patients ලත් එක්ක හොඳට ඔයගොල්ලන්ට කතා කරන්න පුළුවන්ද කියලා බලනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට reading paper එකක් දීලා reading skill එක බලනවා. හොඳට කියවලා තේරුම් ගන්න පුළුවන්ද? අදාළ දේ විතරක් කියවලා අදාළ දේවල් ටික විතරක් අරගෙන අපිට ගොඩාක් වෙලාවට බැරි වෙන්නේ අපි ඕන එකයි එපා එකයි හැම එකම බදා ගන්න යන එක. ඒක තමයි ගොඩාක් වෙලාවට වෙන්නේ. ඒ නිසා ඒක තෝරා බේරා ගන්න පුළුවන් හැකියාව තියනවාද කියලා listening වල reading වල writing වල බොහෝ දුරට බලනවා.
නේ අපි ගොඩාක් වෙලාවට කරන්නේ ගෙවල් වල එහෙම මොකද ඕන එක එපා එක හැම එකම කොට ගහගන්න එකනේ ඔක්කොම කොට ගහගන්න ඔක්කොම ඕනේ අපිට එහෙම බෑ OET එක්සෑම් එක කරාට පස්සේ ඔයගලන්ට තේරෙයි එපා එක අයින් කරන්න පුළුවන් වෙනවා right මොකද ඔයගලන්ට රයිටින් වලට එහෙම ගියාවම දෙනවා ලොකු නේද patient record එක දෙනවා මාගලක් වගේ දිගට right record ඔක්කොම history එක යාගේ social history එක patient ගේ medical history එක ඔක්කොම ටික දෙනවා ඔයගලන්ට. ඒතර අදාළ තොරතුරු ටික විතරක් අරගෙන සමහර students ලා මම දැකලා තියෙනවා letters ලියනකොට ඒ කියන්නේ ඔයගලන් professionally ඔයාලා writing වල ගොඩාක් වෙලාවට සිද්ධ වෙන්නේ මම මේ සරලව ඔයගලන්ට පොඩි දේවල් වලින් කියන්නේ මොකක්ද අපි මෙතන කරන්න ඕනේ කියලා අදහසක් ගන්න. හරි right writing වල ගොඩක් වෙලාවට ඔයගලන්ට letter එකක් ලියන්න. ඔයගලන්ගේම profession එකේ තවත් nurse කෙනෙක්ට තව doctor කෙනෙක්ට වට වඩා ඉහළින් ඉන්න rank එක ඉහළින් ඉන්න කෙනෙක්ට letter එකක් ලියලා patient ගැන සම්පූර්ණ විස්තරය දෙන්න. ඉතින් ওই විස්තරය සමහර students ලා ලියන මොකද record එකේ තියෙන මෙයා married මෙයාට ළමයි ඉන්නවා මේක දැන් ඒ වගේ තොරතුරු ඇත්තටම professionally ඔයගලන් patient කෙනෙක් වෙන කෙනෙකුට බාර දෙනකොට අදාළ වෙන්නේ නැති තොරතුරු ටිකක් මේ එයා බැඳලාද කියන එක සමහර වෙලාවට ඒකට අදාළ නැහැ. නේ යාගේ මෙඩිකල් හිස්ටරි එක අදාළ වෙන්න පුළුවන් නමුත් සමහර වෙලාවට මේ patient තනියම ජීවත් වෙන කෙනෙක් නමුත් ඒ නිසා යාට support එකක් ඕනේ. ඒ වගේ තොරතුරු කමක් නැහැ. නමුත් සමහර වෙලාවට අපි unwanted details ඔක්කොම ලියන්න පටන් ගත්තොත් එහෙම ඔන්න ඒක අයින් කරන්න ඕන දෙයක්. අන්න ඒ වගේ අපි මේ OET වල ගොඩාක් ඕගොල්ලන්ට ට්‍රික්ස් කියලා දෙනවා. කොහොමද මේක හරියටම කරගන්නේ? කොහොමද අපි මේක B grade එකකට යන්න ඕනේ කියලා. හරිද? right. okay. so ඊළඟට මම කියන්න යන්නේ මම මොනවද ඔයගොල්ලොත් එක කරන්නේ කියලා. එතකොට මම තමයි ඔයගොල්ලන්ගේ papers 4න් 3ක්ම කරන්නේ. එතකොට මගෙත් එක්ක තමයි ඔයගොල්ලන් වැඩි කාලයක් රැඳෙන්න යන්නේ. ඒක fortunatelyද unfortunatelyද දන්නේ මම තමයි හැමදාම ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ. but ඔයගොල්ලන්ට writing වලට අපේ නාමල් සර් ඉන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට වෙනම තව additionally ඔයගොල්ලන්ට grammar class එකක් තියෙනවා. right grammar class එකක් තියෙනවා මොකද මෙතන ඉන්න හැමෝම එකම විදිහට දක්ෂ වෙන්න පුළුවන් ඔයගොල්ලන්ගේ profession එකේ නමුත් මේක additionally English කියන language එකත් add වෙන නිසා අපේ writing වලට සහ සමහර වෙලාවට speaking වලට grammar ඕනේ නැහැ කියලා කිව්වට grammar එක නිකන් heart එක වගේනේ අපි කතා කරන්න නම් අපි sentence structure එකක් ගණන් ඉන්න එපයි අපි ඒක කොහොමද කියන්නේ කියලා. ඒතර ඒ වගේ පොඩි help එකක් ගන්නත් ඕන නිසා අපි grammar class එකත් ඔයගොල්ලන්ට දීලා තියෙනවා. ඒතර grammar part එක අපේ වෙන සර් කෙනෙක් තමයි මිස්ටර් උගල්ල කියලා අපේ හොඳ panel එකේ සර් කෙනෙක් තමයි ඔයගොල්ලන්ට කරන්නේ. එතකොට ඔයගොල්ලන්ගේ reading paper එක, ඔයාලගේ listening paper එක, ඔයගොල්ලන්ගේ speaking තුනම වෙන්නේ මගේ අතින්. හරිද? right. එතකොට ওই තුන තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට class වල time tables දැනටමත් සමහර විට දීලා ඇති. ඒ වගේම තව දෙයක් මතක් කරගන්න දැන් ඔයගොල්ලන්ගේ අත first day එකනේ. හරි first day එක නිසා මම ගොඩාක් ලොකුවට ඉංග්‍රීසි වලින් බරබර දාලා කතා කරන්න ගියොත් එහෙම මෙතන ඉන්න මම දන්නා භාගයට භාගයක් මේක හරියන්නේ නැහැ කියලා දාලා යනවා. හරි ඒ නිසා මම එහෙම ලොකුවට අද ඔයගොල්ලන්ගේ ඔළුවට බරක් දෙන්න යන්නේ නැහැ. අපි සරලව මොකද්ද මේ වෙන්නේ කියලා වැඩේ පොඩ්ඩක් දැනගෙන යමු. හරි මොකක් ඔළුවට දාගන්නයි ඕනේ මේක මොකද්ද කියන එක. ලොකුවට බරක් කියලා ගන්න එපා. අම්බෝ මේක OET කරන්න පට්ට අමාරුයි කියලා සමහර අය ඔයගොල්ලන්ට කියලා දෙන්න. මේක ලේසි කරන්න. හැබැයි ඔයාලා මං කියන විදිහට වැඩේ කොට දා ගන්න ඕනේ. ඒක ඔයගොල්ලන්ට ප්‍රොමිස් වෙන්න පුළුවන් නම් රයිට් මේ කියන විදිහට වැඩේ කොට දා ගන්න පුළුවන් නම් මේක ඔයගොල්ලන්ගේ ලයිෆ් එකනේ මේක O levels නෙමෙයි මේක A levels උත් නෙමෙයි මේක නේ පඩිය වැඩි කරගන්න යන එකකුත් නෙමෙයි එහෙම එක්සෑම් එකක් නෙමෙයි මේක ඔයගොල්ලන්ගේ ලයිෆ් එක පිළිබඳ. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ ටර්නින් පොයින්ට් එක. හරියට ඔයගොල්ලන්ගේ A level එක්සෑම් එක වගේ. ඔයගොල්ලන් නර්සින් වලට යන්නේ නැත්තේ නේද? ඔයගොල්ලන්ට හොඳ රිසල්ට් එකක් A levels වලින් තිබ්බ නිසානේ. ඒක ඔයගොල්ලන්ගේ ටර්නින් පොයින්ට් එකක් වුණා. ඔයාලා මොන ප්‍රොෆෙෂන් එකටද යන්නේ? සමහරක් විට මෙතන ඉන්න ගොඩාක් දෙනෙක් අපි ගොඩාක් වෙලාවට දන්න දෙයක් තමයි අපි මෙඩිකල් යන්න තමයි ડોක්ටර් කෙනෙක් වෙන්න හිතාගෙන තමයි සයන්ස් කරන්නේ. බට් අපිට පොඩි මාක් එකක් හරි අඩු වුණොත් අපි නර්සින් පැත්තට හැරෙන අය ඇති. සමහර අය පොඩි කාලේ නම් ආස නර්ස් කෙනෙක් වෙන නිසා ඒ සයිඩ් එකට. ඒ කියන්නේ A level exam එක ටර්නින් පොයින්ට් එකක් වුණා. ඔයගොල්ලන්ගේ නේද ප්‍රොෆෙෂන් එක තීරණය කරන්න. එතකොට මේ එක්සෑම් එක කවුරුත් ඔයගොල්ලන්ට ෆෝස් කරේ නැහැනේ. ගෙදරින් ෆෝස් කරේත් නැහැ. අරයා කිව්වෙත් නැහැ. මෙයා කිව්ව හින්දාත් නෙමෙයි. ඔයා හිතලා තීරණය කර මේ රටේ ජීවත් වෙන එක නම් හරියන්නේ නැහැ. කොහාට හරි යන්න ඕනේ. opportunities ඕන තරම් තියෙන එක්සෑම් එක කොට දා ගන්න ඕනේ. ඕකනේ අපේ නේද? අයිලා අර කතා අර මේ කතා නෑ. අපිට ඕක තමයි සරල ඇත්ත. එතකොට අපි එක්සෑම් එක කරන්නේ අපිට මේ opportunity එක ගන්න ඕන නිසා. ඒ නිසා කවුරුත් ඕගලන්ට ෆෝස් කරලා නැහැ. ඒ කියන්නේ ඕගලන් තම කැමැත්තෙන් තමයි එක්සෑම් එක කරන්න ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ඕගලන්ගේ මොටිවේෂන් එක ඔයාම වෙන්න ඕනේ.
නේ අපි මේ පටන් ගත්ත එක දිගටම කරගෙන යනවා. මොකද ගොඩාක් අයට ඔන්න ඔය ශක්තිය තමයි නැති වෙන්න පටන් ගන්නවා. නමුත් මගදී අතහැරලා දානවා. හයියට අල්ලන් ඉන්න හරි අමාරුයි ගොඩක් අයට. හරි ඒ නිසා OET අද පටන් ගන්න දේ අද මම කියලා දෙනවා සමහර දේවල්. ඒව ඔළුවට දාගන්න. අමාරුයි කියලා හිතනවා නම් අමාරු තැන්වලදී මට කියන්න. ඒක තේරෙන්නේ නැහැ. ඒක අමාරුයි. ආයි කියලා දෙන්න. මම ඕන දෙයක් ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইন කරලා දෙන්න ලෑස්ති. මොකද අපි බැජස් ගොඩාක් කරා. ගොඩාක් අයගේ ගොඩාක් ප්‍රශ්න විසඳුවා. එතකොට ඔයගොල්ලන්ට ඇති වෙන්න පුළුවන් ප්‍රශ්න මොනවද කියලා පොඩි ප්‍රෙඩික්ෂන් එකක් මගේ ඔළුවේ තියෙනවා. එතකොට මේ දේවලුත් එක්ක තමයි අපි ක්ලාස් එක කරගෙන යන්නේ. නැතුව අර උඩින් පාත් වෙලා දැන් හරි මේක කරන්න කියලා නෙමෙයි. මොනවද ඇති වෙන්න පුළුවන් ප්‍රශ්න ඒක කොහොමද ඒකට එහෙම ප්‍රශ්නයක් නොවෙන්න කොහොමද අපි මේක කරගෙන යන්න ඕන කියලා A to Z ඕගොල්ලන්ට කියලා දෙනවා මේ ක්ලාස් එක ඇතුළත. ඒක මම ප්‍රොමිස් වෙනවා ඕගොල්ලන්ට අද දවසේ. ඒ නිසා හැමෝටම පුළුවන්. මෙතන ඉන්නවා නම් කවුරු හරි මට කතා කරගන්න බෑ. මම මේ වෙනකන් කිසිම කෙනෙක් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරලා නැහැ. ඉන්නවා නම් එහෙම කෙනෙක් බය වෙන්න එපා. අපිට ඔයාට OET ස්පීකින් එක කරන්න පුළුවන්. ඒ මොකද ඕගොල්ලන්ගේ OET ස්පීකින් එක මොකක්ද? එක්සෑම් එකකින් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? ඕගොල්ලන්ට ලකුණු හම්බ වෙන්නේ මොනවටද? එතන ඉඳලා පටන් අරගෙන ඔයාගේ කන්වර්සේෂන් එක ස්ටාර්ට් කරන සෙන්ටෙන්ස් එකේ ඉඳලා ඔයාගේ කන්වර්සේෂන් එක ෆිනිෂ් කරන සෙන්ටෙන්ස් එක දක්වා හැම ඔප්ෂන් එකක්ම ක්ලාස් එක ඇතුළතදී කියලා දෙනවා. ප්‍රශ්නයක් ආවොත් ඒක විසඳ ගන්න විදිහත් අපි ක්ලාස් එකේදී කියලා දෙනවා. හැබැයි ඉතින් දිගටම ක්ලාස් එකට එන්නත් ඕනේ සහ ඉදිරිපත් වෙන්නත් ඕනේ. හරි? يعني කතා කරන්නත් ඕනේ. ඒකට ඒ හැම පැත්තම කරගෙන ගියාපුවාම ඕගොල්ලන් අනිවාර්යයෙන්ම මේක ගොඩ දා ගන්න පුළුවන්. මම වැඩිපුර ස්පීකින් පැත්තට යනවාද? මොකද අද දවස මම වෙන් කරේ ස්පීකින් සයිට් එකට නිසා. සහ ඊළඟ දේ මතක් කරන්න ඕනේ සාමාන්‍යයෙන් අපි ක්ලාස් එක ස්ටාර්ට් කරනකොට ෆස්ට් ටේම අපේ නිල්මිනි මිස් මතක් කරන්න ඕනේ. නිල්මිනි මිස් තමයි මේ අකඩමික නේද පවත්වාගෙන යන්නේ. එතකොට සාමාන්‍යයෙන් මිස් ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරලා ඔයගලන්ට ක්ලාස් එකේ විස්තර ටීචර්ස්ලා කවුද, කෝස් එක මොන වගේද, ඔයගලන්ට තියෙන ප්‍රශ්න මොනවද, ගැටලු මොනවද මේ හැම දෙයක්ම කතා කරලා තමයි අපි ක්ලාස් එක ස්ටාර්ට් කරන්නේ. නමුත් ඔයගොල්ලෝ දන්නවා ඇති මිස් මේ වෙලාවේ ලංකාවේ නෙවෙයි ඉන්නේ. යා නිව්සීලන්ඩ් වල ඉන්නේ. එතකොට ටයිම් ඩිෆරන්ස් බලපානවනේ මේකටනේ. ඒතර 8 to 10 කියලා කියන්නේ මිස්ලාගේ වෙලාවෙන් මං හිතන්නේ පාන්දර වෙන්න ඕනේ. එතකොට පාන්දර හෝ දවල් වෙන්න ඕනේ. මට ඇත්තටම ගණක් නැහැ. දවල් වෙන්න ඕනේ මං හිතන්නේ දවල් වෙලා. ඒතර වැඩ කරන වෙලාව arrange කරගන්න අමාරුයි. ඒ නිසා මිස් ප්‍රොමිස් වුණා ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකක් හෙට දවසේ වෙන්න ඕනේ. ඔයගොල්ලන්ට වෙනම එක පවත්වනවා හෙට හෝ එක වෙනම පවත්වනවා කියලා. එතකොට ඔයගොල්ලන්ට ඕන ප්‍රශ්නයක් මිස්ගෙන් අහලා දැනගන්න පුළුවන් මොනවද ඒක තියෙන්නේ කියලා. හෙට ඒගොල්ලන්ට පාන්දර 3:00යි වෙලාව. ඉතින් පාන්දර 3:00ට නේද වැඩ කරන කෙනෙක්ට නැකලා සෙෂන් එකක් කරන්න හරි අමාරුයිනේ. ඒ නිසා අපි මිස් ඕගොල්ලන්ට ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරાવી. එතනදී ඕගොල්ලන්ට තියෙන ෆීස් එතකොට OET කියන්නේ මගිනුත් සමහර දේවල් දැනගන්න පුළුවන්. නමුත් ගොඩාක් දේවල් මිස් හරහා දැනගන්න පුළුවන්. ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න, ගැටලු ඕන දෙයක් මිස්ගෙන් අහලා දැනගන්න පුළුවන්. අද මම ඕගොල්ලන්ට OET ස්පීකින් සයිඩ් එක ගැන තමයි කතා කරන්න යන්නේ. ඊට අමතරව චූටි දේවල් ෆැක්ට්ස් ටිකක් කියන්න. මොකද මෙතන අලුතෙන්ම OET කියන්නේ මොකක්ද කියලාවත් ලොකු අවබෝධයක් නැතුව ඉන්න කට්ටිය ඉන්නවනේ. එතකොට ඒගොල්ලන්ට ස්පීකින් විතරක් කිව්වහම නිකන් මඤ්ඤං වගේනේ. ඊළඟ දවසේ ක්ලාස් එකට නිකන් එන්න හිතෙන්නේ නැහැ වගේ එකක් තියෙන්න පුළුවන්. එහෙම වෙනවනේ අපිට පොඩ්ඩක් පොඩි එකක් ඔලුවට ගියාපුවාම නිකන් ඕකේ වගේ. රයිට්? ඒ නිසා පොඩි ඉන්ෆර්මේෂන්ස් ටිකක් කියන්නම් ඉතුරු පේපර්ස් ගැනත් අපි ස්පීකින් එක ස්ටාර්ට් කරන්න කලින්. හරිද? රයිට්. දැන් ඕගොල්ලන්ට මම කලින් කිව්වා වගේ ඕගොල්ලන්ගේ පේපර්ස් 4ක් තියෙනවා. පේපර්ස් කියන්නේ ස්පීකින් එකත් එක්ක කෑලි 4ක් තියෙනවානේ. ওই කෑලි 4ටම මොකද්ද ගන්න ඕනේ? නර්සින් යන්න කැමැත්තක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඕකට B එකක් ගන්න ඕනේ. හරිද? B එකක් ගන්නවා කියලා කියන ඕගොල්ලන් IELTS ගැන හොඳට දන්න කෙනෙක් ඉන්නවා. සමහර වෙලාවට IELTS කරලා OET වලට බහැලා ඉන්න කට්ටියත්. IELTS වල 7 කියලා කියන්නේ මේකේ B වගේ. ඔන්න ඔය ලෙවල් එකේ කියන්නේ සාමාන්‍යයෙන් අර සාමාන්‍ය මට්ටම නෙමෙයි. සාමාන්‍ය මට්ටම කියලා කියන්නේ C- C+ එකක්. අපි C- කියමුකෝ. C- එක වගේ. එතකොට ටිකක් ඊට වඩා ඉහළ ඉංග්‍රීසි මට්ටමක් ඕන වෙනවා. ඇත්තටම දැන් වෙන රටක ඉන්න කෙනෙක් මෙතන ජොයින් වෙලා ඉන්නවා නම් මොකද සමහර අය මේ කෙයාගිවර්ස්ලා විදිහට
රටවල් වල වැඩ කරන කට්ටිය ඇති සමහර විට ක්ලාස් එකට ජොයින් වෙලා මම හරියටම දන්නේ නැහැ. එතකොට ඒගොල්ලන්ට උනත් තමන්ගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එක තිබුණට නේද? ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් තිබුණට බට් OET කරන්න ඕනේ ඔයගොල්ලන්ට නර්ස් කෙනෙක් විදියට ඒ රටේ පත්වීමක් නැත්නම් ඒ රටේ වැඩ කරන්න නම්. නැත්නම් අර ඉංග්‍රීසි proficiency එක English proficiency you will have to show your English proficiency for the people because you are dealing with the patients of those nations, not with the Sri Lankans. Now speaking, you have to speak with those people. You have to listen carefully for those patients. And also you have to write, you have to read the patient's record. So you have the responsibility. This is not a kind of a normal human being. You're dealing with the patients. So in that case, they're accepting a higher band score from you, right? So if you're living in another country, so then you will realize how much this English language really help us. Not only, it's not only for the profession, right? It's not only for the profession, but if you know English well, so then you can survive in a country. ඒ නිසා මේ exam එක mode එක විතරක්ම ඔලුවට දාගන්න එපා. ඔයා රටකට යන්න බලාපොරොත්තු වෙනවා. ඒ රටේ survive වෙන්න. ඒ රටේ යාළුවෙක් ඇති කරගන්න. නේ? අපිට බෑ නැත්තම් survive වෙන්න. කඩේකට ගිහිල්ලා බඩුවක් ගන්න. එතකොට හැම රටකම වගේ අපේ වගේ නෙමෙයි ගොඩක් වෙලාවට ටෙක්නොලොජි බේස් වෙච්ච රටවල් තියෙන ගොඩාක් වෙලාවට. එතකොට ඒ වගේ දේවල් පරිහරණය කරන්න. ඒවට හුරු වෙන්න, ඊමේල්ස් ගහන්න, නේ? අපේ වගේ කෝල් එකක් දීලා බෑනේ අමාරුයිනේ. එතකොට ඊමේල් එකක් ගහගන්න. එතකොට අපිට පොඩ්ඩක් හරි ඉංග්‍රීසි දැනුම ඕන වෙනවා. මේ OET හරහා ඕගොල්ලන්ගේ ඒ සියලුම ප්‍රශ්න ටික විසඳ ගන්න පුළුවන්. අනිවාර්යයෙන්. මොකද ඒ තරම් ඕගොල්ලන්ගේ ඉංග්‍රීසි knowledge එක improve වෙනවා. OET කරපුවාම හරිද? රයිට්. එහෙනම් ඔන්න ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට රයිටින් එකක් තියෙනවා. රයිටින් එකේ ඔයගොල්ලන්ට ලෙටර් එකක් ලියන්න තියෙන්නේ. ඊළඟට ඔයගොල්ලන්ට රීඩින් පේපර් එකක් තියෙනවා. රීඩින් පේපර් එකේ questions 42 තියෙනවා. 42 වලින් අඩුම B එකක් ගන්න නම් ඔයගොල්ලන්ගේ ලකුණු 30ක් තියෙන්න ඕනේ. 42කින් 30ක් ගත්තා නම් B එක අතේ. ඒ වගේම තමයි listening paper එකත් ඒ හා සමානව යන්නේ. ඊළඟට ඔයගොල්ලන්ට තියෙනවා ස්පීකින් ටෙස්ට් එක ස්පීකින් එකෙත් B එකක් ගන්න ඕනේ. එතකොට තමයි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ කට යන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලන්ගේ goal එකට යන්න පුළුවන් වෙනවා. ඒක තමයි basic details ටික OET exam එක ගැන. OET කරන්න හැමෝටම බෑ. ඔයගොල්ලන් තමයි lucky. ඇයි මොකද nurses ලට OET කරන්න පුළුවන්. ඒ කියන්නේ OET කියන exam එක ඔයගොල්ලන්ට තමයි introduce කරලා තියෙන්නේ. Not only for the nurses but for the doctors. නේද? pharmacists ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ මේ medical කියන tag එක තියෙන ඕනම කෙනෙක්ට ඒ කියන්නේ 12 versions තියෙන OET වල. ඒකට nurses ලට වෙනම exam එකක්. ඒකට nurses ලට කියන ඕගොල්ලන්ට ගොඩක් වෙලාවට exam එකේ එන අපි කියමුකෝ reading වලට එන මොන හරි article එකක් තියෙනවා නම් writing එකට එන මොන හරි patient record එකක් තියෙනවා නම් OET වල speaking වල patient කෙනෙක් එක්ක role play එකක් තමයි ඔයගොල්ලන්ට කරන්නේ. ඒ කියන්නේ ඔයාලා ඇත්තටම ඔයාලගේ ජීවිතේ කරන දේවල් ඔයාලගේ profession එක ඇතුළේ කරන දේවල් ටිකම තමයි exam එක ඇතුළේ කරන්නේ. ඒ කියන්නේ ඔයා real nurse කෙනෙක් වෙන්න තමයි මේකේ ඕනේ. හරි එච්චරයි ඔයගොල්ලන්ට කරන්න තියෙන. ඔයාලා හැමදාම කරන දේවල් ටික ඉංග්‍රීසි වලින් කරන්නයි ඕනේ. ඒක හරියම හොඳට ඔයා තමයි පර්ෆෙක්ට්ම රෝල් මොඩල් එක. ඔයා තමයි හොඳම නර්ස් කියලා පෙන්වන්න. එහෙම තමයි ඔයගොල්ලෝ හොඳම අය තමයි. නමුත් ඒක අපි එක්සෑම් එකේ පෙන්වන්න ඕනේ ඔයගොල්ලන්ගේ ලැන්ග්වේජ් එක හරහා. අනිත් ඒ තමයි මේ මුළු එක්සෑම් එක හරහාම ඔයගොල්ලන්ගේ ප්‍රොෆෙෂනල් නොලෙජ් එක නෙමෙයි චෙක් කරන්නේ. ඔයගොල්ලන්ගේ ඉංග්‍රීසි නොලෙජ් එක තමයි චෙක් කරන්නේ. බට් ඒකට ඉංග්‍රීසි වලින් පෙන්නනකොට ඔයගොල්ලන්ගේ ප්‍රොෆෙෂනල් නොලෙජ් එකත් ඒකට සම්බන්ධ වෙනවා. මොකද ඒ වපසරිය ඇතුළේනේ මේක යන්නේ. නේ? ඒ ඔක්කොමත් එක්ක හරහා යන නිසා ඒක ඔයගොල්ලන්ට හෙල්ප් එකක් වෙනවා ඇත්තටම. මොකද ඔයගොල්ලන්ට IELTS කරන්න ගියොත් එහෙම IELTS exam එක කරන්න ගියොත් ඔයගොල්ලෝ දැනකලා ඇති ගොඩක් වෙලාවට තියෙන්නේ රීඩින් වල එහෙම වෙන මොනවාදෝ ඒවනේ এডুকেෂන් සයිඩ් එක නේද ඉකොනොමි සයිඩ් එක අරක මේක නේ ක්ලයිමට් චේන්ජ් එක රටේ නැති දේවල් එනවා රීඩින් එකට. ඊපස්සේ ස්පීකින් එක මොනවා හයිද දන්නේ එක දේවල් accommodation home friends persons අපි දන්නේ මොකක් අහයිද කියලා. හැබැයි OET වල තියෙන විශේෂත්වය තමයි ගාන චුට්ටක් සරයි. නමුත් OET වලට IELTS වලට සාපේක්ෂව OET ගාන චුට්ටක් වැඩි. කියන්නේ exam fee එක වැඩි. ඒ නිසා first time exam එක ගොඩ දා ගන්නවා කියලා හිතාගන්න දෙපාරක් කරන් තියාගත්තොත් එම් කෙතරින් බරබරේ දාන්න. හරි
මොකද ඔයගොල්ලන් අමාරුවෙන් හොයාගන්න සල්ලි මේ දවස්වල හරි අමාරුයි. ඒ නිසා එක්සෑම් එක තනිකර එකපාරින් කරගන්නවා කියලා මාස 3 එකම විදියට මහන්සි වෙන්න ඕනේ. මේක හැබැයි මහන්සි වෙන්න නැතුව කොට දාගන්න පුළුවන් එකක් නෙමෙයි. අඩුම ඔයගොල්ලන් දවසකට එක පේපර් එකක් හරි මේකට කරන්න ඕනේ. ඔයගොල්ලන් busy. We everybody know that. right ඔයගොල්ලන්ගේ වැඩ එක්ක ගෙදර වැඩ family balance කරන වැඩ එක්ක ඔයගොල්ලන්ගේ professional life night duty day ඒවා ඔක්කොමත් එක්ක මේකට දෙන්න පුළුවන් කාලය සමහර විට මුලින් හිතේ සීමිතයි කියලා. නමුත් ඒ සීමිත ඒක කරගන්නවද? ඒක සීමිත කරගෙන ඕගොල්ලන් එක්සෑම් එකක් මේ ක්ලාස් එකටත් ගෙවලා එක්සෑම් ෆී එකක් ගෙවලා එක්සෑම් එක අනා ගන්නවද? නැත්නම් ආහාර කැපකිරීමක් කරලා කොයින් හරි ටයිම් එක වගෙන දවසකට මොකක් හරිම පේපර් එකක් අඩුම ගානේ දවසකට මොකක් හරිම එකක් ඔයගොල්ලන් හොඳටම මහන්සි වෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් නම් දවසකට එක රයිටින් එකක් දවසකට එක ස්පීකින් එකක් ලිසනින් එකක් රීඩින් එකක් කරන්න පුළුවන් නම් that is perfect. අනිවාර්යයෙන්ම 100% විශ්වාස කරනවා. මොකද අනිවාර්යයෙන්ම එහෙම කෙනෙක්ට කොට දාගන්න පුළුවන්. මොකද මේ එක්සෑම් එක කොට යන්න පුළුවන් කටපාඩම් කරන එකෙන් නෙවෙයි ප්‍රැක්ටිස් කරන ප්‍රමාණය මත. ඔයා ප්‍රැක්ටිස් කරන්නේ කොච්චර ප්‍රමාණයක්ද? එච්චර ප්‍රමාණයක් ඔයාට ස්කෝර් කරන්න පුළුවන්. හරි right එහෙනම් ඔහොම තමයි ඉන්ට්‍රොඩක්ෂන් එක මම හිතනවා ඔය ඇති කියලා. මොකද වැඩි ඕක කියවන්න ගියොත් එimhe ඕගොල්ලන්ටත් මේක පට්ට බෝරින් වෙනවා. හරි right එතකොට ওই ටික තමයි ඉන්ෆර්මේෂන්ස් ටික. ඒ නිසා මම ලොකුවට ඒ දේවල් ගැන යන්නේ නැහැ. ඊට පස්සේ මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යනවා ඊළඟට පොඩි ස්ට්‍රැටජිස් ටික. මොකද අපි දැන් අද ස්පීකින් නේ කරන්නේ. Right? So today's a speaking day. So we have to do something about the speaking because ආද ආවනති කෙනෙක් හරි ඔයගොල්ලන්ගෙන් අහුවොත් දැන් මොනවාද බං අර ඊයේ කිව්වේ කියලා කියන්න දෙයක් තියෙන්න එපා. ඒ නිසා මම කියන්න දෙයක් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. හරි? right. ඉන්න මම ස්ක්‍රීන් එක ෂෙයා කරනකම්. right. මේකේ මුකුත් ඔයගොල්ලන්ට ලියා ගන්න දෙයක් නැහැ. ලියා ගන්න දෙයක් තිබ්බොත් මම ඒක ඔයගොල්ලන්ට කියනවා. හරි ඔයගොල්ලන්ට කියනවා ඒ නිසා දැනට මුකුත් නෝට් කරගන්න ඕනේ මේ අර එහෙම කම්මුලේ අත තියාගෙන අනේ වෙච්ච දෙයක් කියලා එහෙම නිදාගෙන එහෙම ඉන්න එපා පොඩ්ඩක් නිකන් අර අවදි වෙලා නේ තාම 8යි ගානක් වෙලා නිදිමත නැහැනේ නේද පොඩ්ඩක් අවදියෙන් ඉන්න හරි right අවදියෙන් ඉඳලා අපි ක්ලාස් එක කරමු right speaking strategies කියලා තමයි මම මේක නේම් කරලා තියෙන්නේ බලමු මේක මොකක්ද ඇතුලේ තියෙන්නේ කියලා අපිට ඔළුවට ගන්න පුළුවන් දේවල් ටිකක් මේකේ තියනවා වෙන්න ඕනේ බලමු අපි okay right right මේක තමයි පළවෙනිම දේ රෝල් ප්ලේ එකක් තියෙන මම මේක ඔයගලන්ට කලින් කිව්වනේ මොකද තියෙන්නේ රෝල් ප්ලේ එකක් රංගපාන්නයි තියෙන්නේ කවුද ඔයාලගේ චරිත තමයි නර්ස් නෝනා නැත්නම් නර්ස් මහත්තයාගේ චරිත තමයි රංගපාන්න තියෙන්නේ ඔයා තමයි මේන් කැරක්ටර් එක මම කවදාවත් රංගපාලා නැතුවදී සමහරක් අය ඔන්න තියෙනවා රෝල් ප්ලේ එකක් කරන්න රංගපාන්න පුළුවන්ද කියලා try එකක් දෙන්න මොකද මේකේ සිටුේෂන් එකක් නේ දෙන්නේ ඇත්තම අවස්ථාවක් නෙමෙයි මේ වගේ අවස්ථා ගණනාවක් ඕගොල්ලන්ගේ ඔයාලගේ ප්‍රොෆෙෂනල් ලයිෆ් එකේ ඕගොල්ලන් කරලා තියෙනවා. නමුත් මේක දැන් වෙන කෙනෙක් එක්ක කරන්නයි යන්නේ. හරියට නිකන් අර චූටි කාලේ සෙල්ලම් කරනවා වගේ නේද? කවුරු හරි ප්ලොට් එකක් කියන අපි මෙහෙම කරමු මෙහෙම ගෙදරක් දාමු අර එහෙම කරමු ඔයා මෙයා වෙන්න ඔයා අම්මා වෙන්න මං තාත්තා වෙන්න එම් බෙහෙත් ගේන්න මේ වගේ එකක් නේ තියෙන්නේ. ඉතින් ඒ වගේම ස්ටෝරි එකක් ඕගොල්ලන්ගේ අතට දෙනවා රෝල් ප්ලේ කාඩ් එකක් විදියට. ඔයාලා ඒක කරලා පෙන්නන්නයි ඕනේ. right මේකේ තියෙන විශේෂත්වය තමයි ගොඩාක් කට්ටිය එක්සෑම් එකට ගියාම අම්මෝ මං ඇවිල්ලා ඉන්නේ මේ එක්සෑම් එකකට මම මේ එක්සෑම් එක හරියට කරන්න ඕනේ මම දැන් නර්ස් කෙනෙක් වෙන්න ඕනේ කියලා අමුතුවෙන් හිතට ගන්න එකක් යනවා. ඒ කියන්නේ ඔයා විහිං ඔයා නර්ස් ඔයාට අමතක වෙන ඔයා ඇත්තටම නර්ස් කෙනෙක්. ඔයා ඇත්තටම පේෂන්ට්ස්ත් එක්ක තමයි ඩීල් කරන්නේ කියලා. ඉතින් ඔයාගේ ඉස්සරහා ඉන්න එක්සැමිනර් තමයි ඔයාගේ හැම වෙලෙම පේෂන්ට් වෙන්නේ. ඔයාගේ රෝගියා බවට පත් වෙන්නේ. සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට ක්ලාස් එකේදී නම් මම තමයි ඔයගොල්ලන්ගේ පේෂන්ට් වෙන්නේ. මම හැමදාම ලෙඩා වෙනවා. හරිද? right. ඔයගොල්ලන්ට ප්‍රැක්ටිස් කරන්න මම තමයි ඔයගොල්ලන්ගේ ලෙඩා විදියට රඟපාන්නේ. ඒතකොට මාව ඔයාලා කන්සිඩර් කරන්න ඕනේ කවුරු විදියටද? as a real patient. එහෙම අමතක වුණ වෙලාවට මොකද වෙන්නේ? අමුතු එකක් ඔළුවට එනවා. මම මෙයාට කොහොමද කතා කරන්න ඕනේ? මම මෙයාට කොහොමද මේකට උත්තර දෙන්න ඕනේ කියලා ලොකු බයක් එක්ක එනවා. මේකක් ගන්නවා. එහෙම එකක් ගරගන්න නැතුව අපි කරමු notes එක ඔක්කොම. right. එහෙම එකක් ගන්න එපා. මෙයා මගේ patient. ඒ රෝල් ප්ලේ එක ස්ටාර්ට් කරාට පස්සේ ඔයාගේ ඉස්සරහා
කවුරු හිටියත් ඔයා ඉන්නේ real patient කෙනෙක් එක. That's what you have to believe. So that is really easy for you to deal with the patient, right? So it says the role play as if you're with a real patient. And then it says allow time to establish a relationship with the patient and ask for relevant information, right? ඒක අපි අමතක කළා දාමුකෝ දැන් ඒව මම පස්සේ කතා කරනවා. ඔයගලන්ට දැන් තව essential දෙයක් තමයි ඔයගලන්ට කොච්චරක් වෙලාව හම්බ වෙනවද මේක කරන්න කියලා. right role play එක කියලා කියන්නේ මේ වගේ පොඩි කාඩ් එකක්. මේක නෙමෙයි මේක ලින්ක් කවරයක්. මේ වගේ කාඩ් එකක් තියෙනවා. ඒ කාඩ් එක ඔයගලන්ගේ අතට දෙනවා. ඒ කාඩ් එකේ මේ සම්පූර්ණ විස්තර ටික සඳහන් වෙලා තියෙනවා. මම පෙන්නන්නම් ඔයගලන්ට example කාඩ් එකක්. ඒතකොට බලා ගන්න බලන්න මම සමහර විට ඔයගලන්ට දාලාත් ඇති tunes දානකොට. හරි එක්සැම්පල් එකක් විතර. එතකොට ඒකේ තියෙනවා සමහර දේවල් අපි බලන්න ඕන දේවල්. ඕක ඔක්කොම බලා ගන්න විනාඩි 3ක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. You'll have 3 minutes to read the cue card question and just to be get ready. And I will let you know how that we have to spend this 3 minutes. මේ 3 minutes spend කරන එක කොහොමද හරි විදියට මේ විනාඩි 3 ගත කරන්න කියලා මම ඔයාලට කියලා දෙනවා. මොකද ඒක නිකන් ඔය කොලේ දිහා විනාඩි 3 මනේ අපොයි මේක කොහොමද කරන්න කියලා ඔය මෙහෙම බලන් හිටියොත් එimhe ඕක කරගන්න වෙන්නේ නැහැ. හරිද? ඒක කරගන්න වෙන්නේ. ඒක කරන්න ඕන විදිහක් තියෙනවා. බලන්න ඕනේ වචන ටිකක් තියෙනවා. ඒ වචන ටික හරියට අන්ඩර්ලයින් කරගෙන හරිය විදියට බලාගෙන හිටියොත් right කිසිම තැනක පැටලෙන්නේ නැතුව වැඩේ කොට දාගන්න පුළුවන්. කතා කරන්න තියෙන විනාඩි 5යි. ඒ විනාඩි 5නොත් ඕගොල්ලන්ගේ patient විදියට ඉන්න කෙනා ඉන්නවනේ. ඒ කියන්නේ මම exam එකේ ඕගොල්ලන්ගේ real exam එකේ එයත් වචනයක් දෙකක් හරි කතා කරනකොට ওই විනාඩි 5නොත් විනාඩියක් දෙකක් යනවා එයාට. එතකොට ඕගොල්ලන් කතා කරලා තියෙන බොහොම පොඩි කාලයක්. ඕකෙන් තමයි ඔයා පෙන්වන්න ඕනේ ඔයා වැඩ කාර්යයක් කියලා. නේද? ඒ නිසා ඒකට වැඩ දාන්න අපි ඒ ටිකට තමයි speaking class එකෙන් යන්නේ, right? So the first of all you have to remember that you are with a real patient, not with the examiner, not just a person. This person is a real patient, so you will have to treat the patient as a real patient. You have to do the same thing that you are doing always for the patients in the hospitals, right? Right. So what next? Remember that the assessor is testing your ability to communicate effectively with patients in English. They're not testing your medical knowledge. සමහර අය පොඩ බය වෙනවා, පොඩ nervous වෙනවා. මට වැරදිද දන්නේ මට nursing කියන එක හරියන්නේ නැති වෙයි කියලා මෙයාලා හිතයිද දන්නෙත් නැහැ කියලා එහෙම සමහර වෙලාවට බය වෙන වෙලාවල් තියෙනවා නේ. නෑ එහෙම එකක් නෑ. ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ English knowledge එක තමයි බලන්නේ. ඕගොල්ලන්ට හරියට effectively communicate කරන්න පුළුවන්ද කියලා. right ගොඩාක් වෙලාවට අපි දැන් වෙන country එකක ඉන්න patient කෙනෙක් නම් treat කරන්න යන අපි ගොඩාක් වෙලාවට we have to be very polite. We have to be very polite. Each and every step have to be discussed with the patients. and සමහර වෙලාවට මම දැන් ලංකාවේ එක හරියටම සිද්ධ වෙනවද කොහොමද කියලා. නමුත් මේ exam එක ඇතුළතදී ඔයා යම් කිසි දෙයක් patient ගෙන් අන්න කලින් යාගේ permission එක අරගන්න ඕනේ. මම මෙහෙම ඇහුවට කමක් නැද්ද ඔයාගෙන් කියලා. එක පාට ඩෝන් ගාලා යාගේ විස්තර අහන්නේ නැහැ. නම කියන්න එහෙම ගාලා එක පාට ඩෝන් ගාලා අහන්නේ අපි යාගේ. මොකද කරන්න ඕනේ? මම වාගේ personal informations ටිකක් මට ඕන කරලා තියෙනවා. මම මේ සිංහලෙන් උගන්වන්න පොඩක් examples ටික පොඩක් ඔළුවට දාගන්න. මොකද්ද මේක ඇතුලේ වෙන්නේ කියලා. එහෙම ලොකු බරපතල දේවල් නේ පොඩි දේවල් තියෙන්නේ. පොඩි දේවල් ටික හරියට ඔළුවට දාගත්තාම ගේමක් නැහැ. You got it? Right? So before asking personal information, maybe the name, the date of birth, or maybe the address, or maybe about the medical history. So before asking all those questions, you have to get the permission from the patient. Whether it's because sometimes the patients la ඇත්තටම informations දෙන්න කැමති. නමුත් අපි එකපාරට යාගේ අවසරයකින් තොරව යාගේ informations ගන්න යනකොට ඒකෙන් පෙන්නන්නේ අපි rude කියලා. ඒක අපේ රටේට වඩා, කියන්නේ මම දැන් UK වලත් හිටපු නිසා ඒ වෙනස මට හොඳට තේරෙනවා. නිසා ඕගොල්ලොත් යන්නේ UK, ඒක කැනඩා, ඒක නිව්සීලන්ත, ඒක ඕස්ට්‍රේලියාව රටවල් හතරෙන් ගොඩක් වෙලාවට අපේ කට්ටිය යන්නේ. ඔය රටවල් හතර තමයි මොකක් හරි මූව් වෙලා යන්නේ. ඒතර ඔය හතරම එකම ජාතිය රටවල් හතර. ඒතර ඔය හතරෙම වගේ යන්නේ එකම ප්‍රොසීජර් එක. ඒ නිසා ගොඩාක් ඒගොල්ලන්ට ඒ patient respect කරනවද කියන එක හරියටම බලනවා. So we all have to respect එයාගේ patient ගේ emotions වලට respect කරන්න ඕනේ. එයාගේ attitudes වලට එයාට කොයිම වෙලාවකවත් rude වෙන්න බෑ. rude වෙනවා කියලා
නිකන් අර තරහෙන් වගේ උත්තර දෙන්න බෑ. එක පාට අහන්න බෑ. ඒ නිසා අන්න ඒ දේවල් ටික තමයි කමියුනිකේට් කරන්න ඕනේ හරි ඉෆෙක්ටිව්ලි. අපි බලමු මොනවද ඒවා කියලා. Right. ඊළඟට pay attention to the type of information you need to communicate to the patient and adjust the way you communicate this information for different situations. If the patient is being given bad news, for example, you should show empathy and kindness, right? මේ කියලා කියන්නේ මොකද්ද? අපිට එක එක සිටුේෂන්ස් එන්න පුළුවන්. අපි දන්නේ අපිට අපේ Q card එක විදිහට මොන වගේ සිටුේෂන් එකක් එයිද කියලා. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ හොස්පිටල් එකේ වැඩ කරනකොට හැම දවසක්ම එක වගේද? ඔයාලා ඉමර්ජන්සි එකේ ඉන්නවා නම් එහෙම නේද? කියන්නේ මාර විදියට දවස වෙනස්නේ. අද දවස නෙමෙයි ඔයාලට හෙට දවස තියෙන්නේ. ඒ පේෂන්ට්ම නෙමෙයි හෙට දවසට එන්නේ. එක ප්‍රශ්න, එක ප්‍රශ්න, ඒ ප්‍රශ්නෙත් එක විදිහට නේ වෙනස්නේ. එතකොට අපි දන්නේ අපිට හරියටම මොන Q card එක මොන සිටුේෂන් එක හම්බ වෙයිද කියලා. එතකොට අපේ සිටුේෂන් එකේ විදිහට අපේ vocabulary අපි කතා කරන විදිය වෙනස් වෙන්න ඕනේ. දැන් හිතන්න ඕගොල්ලන්ට සමහර වෙලාවට එන comments Q card අපි වර්ග කරලා කතා කරමු මොනවද කියලා. මම පොඩි examples ටිකක් කිව්වොත් එහෙම සමහර වෙලාවට දැන් මේකේ තියෙනවා මගේ bad news එකක් දෙන්න. නරක ආරංචියක් දෙන්න. මෙයාට මොකක් හරි ලෙඩක් තිබිලා ඕගොල්ලන්ගේ patient ඇවිල්ලා මෙයාගේ මොකක් හරි check up එකක් කළා මේකෙන් අඳුනගෙන තියෙනවා මෙයාට මොකක් හරි ලෙඩක් තියෙනවා. ඒක diabetes වෙන්න පුළුවන්, ඒක cancer එකක් තියෙනවා, ඒක මොකක් හරි එයාට බරපතල තත්ත්වයක් තියෙනවා කියන එක දැනුම් දෙන්න කියලා ડોක්ටර් කියනවා මට නම් බෑ ඔයා කියන්න. ඒතර ඔයාගේ රාජකාරිය තමයි මොකද්ද? මෙයාට මේක දැනුම් දෙන එක. එතකොට ඒක පාට අර කන්ට ගැහුවා වගේ ඔයාට මේක තියෙනවා කියලා කියන්නේ නෑනේ. ඕගොල්ලන් කවදාවත් හොස්පිටල් එකේදී කියනවද එහෙම නෑනේ. ඒතර එයාගේ හිත හදලා නේද මේක මේක එච්චර බය වෙන්න දෙයක් නෙමෙයි කියලා බොරු කියන්න බෑ අපිට. නමුත් මේකට ට්‍රීට්මන්ට්ස් තියෙන ඕන තරම් මේක ඔයාට විතරක් නෙමෙයි සිද්ධ වෙන්නේ මේක ගොඩාක් අයට ලෝකේ වෙනවා. එතකොට ඔයා හොඳ තැනකට අවිල්ලා ඉන්නේ. ඔයාට ඔක්කොම ෆැසිලිටිස් තියෙනවා. ඔයාට බෙහෙත් කරනවා අපි. එතකොට ඔය ගොඩාක් කට්ටිය මේ ට්‍රීට්මන්ට්ස් වලින් මේ හොඳ වෙලා තියෙනවා වගේ වර්ඩ්ස් පාවිච්චි කරලා යාව ටිකක් උඩට ගන්න පුළුවන් වෙනවා. ඔන්න ඔය දේවල්. එතකොට හිතන්න සමහර වෙලාවට අපිට එනවා පේෂන්ට්ස් යකා නැගලා. භාගයට මෙන්න එහෙම නෑනේ නේද? ඔයගලන්ටත් හම්බෙනවා ඇති ඕන තරම් ඒ වගේ කට්ටිය තරහ ගිහිල්ලා ඉන්නවා නේ හරියට මේ මොනවද එයාට ට්‍රීට් කරලා නැහැ එයාගේ බස් එක එයා ප්‍රෙස් කරලා එයාට ආන්සර් කරලා නැහැ කවුරුත් එතකොට ඒගොල්ලන්ට මේ ඕගොල්ලන්ට වැඩ නෙමෙයි අපිට හෙන්නට වැඩ තියෙනවා කියලා එහෙම යකනගල දෙකක් කියන්න බෑ ඕගොල්ලන්ට නේද ඒගොල්ලෝ අපොලොජයිස් කරන්න ඕනේ ඒගොල්ලන්ගෙන් අපොලොජයිස් කරලා ඒකට හේතු ප්‍රකාශ කරලා ආයෙ එහෙම දෙයක් වෙන්නේ නැහැ කියලා ඒගොල්ලන්ගේ චුට්ටක් ගන්න ඕනේ උඩට so you have to do that one හරි ඊට පස්සේ සමහර සිටුේෂන්ස් තියෙනවා කොයි වගේද patient එක නෙමෙයි ඔයා කතා කරන්නේ patient ගේ අම්මා බබාගේ අම්මත් එක්ක නේ දැන් බබා තමයි patient පොඩි කෙනා තමයි patient නෙමෙයි අම්මා බය වෙලා අම්මත් එක්ක තමයි කතා කරන්නේ guardian එක parent කෙනෙක් එක්ක කතා කරන්න වෙලා එතකොට ඒ කතා කරන විදිහ තවත් ඊට වඩා වෙනස් වෙනවා සමහර වෙලාවට. සමහර බයිස්ටෑන්ඩර්ස් ලා ඉන්නවා. බයිස්ටෑන්ඩර්ස් ලා ළඟ ඉන කෙනා එක්ක කතා කරන්න සිද්ධ වෙන වෙලාවල් තියෙනවා නේ. ඊට පස්සේ සමහර ඉන්නවා හොස්පිටල් බෝඩ් වල නවත්තලා බය වෙලා. ඇයි බය වෙලා? නූල් බඳලා යකු දැකලාද? නෑ එහෙම නෙමෙයි. ඔපරේෂන් එකක් හරි සර්ජරි මොකක් සර්ජරි එකක් තියෙනවා දවසකින් දෙකකින්. හෙට තියෙන්නේ අනිද්දා තියෙන්නේ. බය වෙලා ඉන්නේ ෆස්ට් ටයිම් ඔපරේෂන් එකකට යන්නේ. තේරෙන්නේ නෑ. එක කට්ටිය එක කතා කියන වෝඩ් එකට මාරු පේෂන්ට්ස් ලා කියනවා මෙයා මාර විදියට බය වෙලා ඉන්නේ. එතකොට ඒ වගේ තැනදී යාට කතා කරන්න ඕනේ කොහොමද? අන්න ඔය වගේ එක සිටුේෂන්ස් තියෙනවා. එතකොට එක සිටුේෂන්ස් අනුව අපිට රෙස්පොන්ඩ් කරන්න ඕන විදි වෙනස්. එතකොට මම ඕගොල්ලන්ට ස්පීකින් ක්ලාස් එක හරහා මේ හැම සිටුේෂන් එකක්ම කියලා දෙන්න. ඒ හැම සිටුේෂන් එකකටම ඩීල් වෙන්න ඕනේ අපිට උවමනා වෙන phrases තියෙනවා sentence patterns තියෙනවා ඒවා මම ඔයගලන්ට කියලා දෙනවා start කරන්නේ කොහොමද greet කරන්නේ කොහොමද එයාගේ කොතනින්ද මුකෙන්ද අපි conversation එක start කරන්න ඕනේ ඊට පස්සේ අපි කොහොමද conversation එක අරගෙන යන්න ඕනේ එයාගෙන් එන respond එකට අපි කොහොමද නේද දැන් අපි දැනන් ඉන්න ඕනේ patient ගෙන් මොන වගේ දෙයක් අපිට හම්බ වෙයිද ඒකට අනුව අපේ reply එක මොකක් වෙන්න ඕනද නේද නැත්නම් අපිට එකපාරට කියලා අර ටික විතරක් මේ ටික විතරක් ඉගෙනගෙන ගියොත් එහෙම අපිට හිතා ගන්න බෑ අපිට යාර රෙස්පොන්ඩ් කරනකොට අපි මොන වගේ රිප්ලයි එකක්ද දෙන්න ඕනේ කියලා. එතකොට අපිට බය වෙනවා. ඒකයි මම ඔයගලන්ට මුලින්ම ස්ටාර්ට් කරනකොටම කිව්වේ even if you don't know how to speak in English you can do the OET speaking and also I guarantee that you can speak well in the exam also you can get a B grade. I guarantee that if you're truly dedicate yourself for this exam you can do that one I promise that
Okay, right. So we'll move on to the next. Don't memorize long answers. Anything the assessor think has been memorized will not be assessed. මේක මෙහෙමයි. සමහර වෙලාවට සමහර lines අපි කටපාඩම් කරගෙන යන්න සිද්ධ වෙන වෙලාවල් තියෙනවා. මොකද සමහර phrases තියෙනවා. ඒ කියන්නේ සමහර අපි කතා කරන දේවල් තියෙනවා. ඒව හැම එකටම ඕන වෙනවා. එතකොට ඒක පාඩම් කරගෙන ගියාට කමක් නැහැ. හැබැයි ඒක පාඩම් කරපු විදිහටම එළියට දෙන්න එපා. ඒ කියන්නේ සමහරට කටපාඩම් කරන්න කිව්වම මේ විදිහටම ගිහින් කියනවා. ඒක පොඩ්ඩක් ඇදලා පැදලා කියන්න වෙපයි. මම වෙනනම් ඔයගලන්ට කියවලා සමහර කට්ටිය පාඩම් කරගෙන ඒක කියන්නේ කිසි ඉමෝෂන් එකක් නැතුව දැන් ඔයගලන්ට හිතනවාද මම කොලයක් බලන් දැන් කතා කරනවා කියලා නේ එහෙම හිතෙන්නේ නැහනේ. ඒ කියන්නේ මට හිතට එන දේවල් තමයි මම මේ කතා කරන්නේ. ඒකට ඔයගලන්ට තේරෙනවා මෙයා කොලයක් බලාගෙන නෙමෙයි මේ just I'm speaking කියලා. but මම මොකක් හරි කටපාඩම් කරගෙන වෙලා අර පොලිටිෂියන් කෙනෙක් වගේ කතා කරොත් එහෙම අපි දැන් මේ ළඹ සිටින්නේ ඒ වගේ මොකක් හරි එකක් කිව්වනම් මොකලන්ට මම මේ කොලයක් බලන් කතා කරන්නේ. ඒතර අපි කතා කරන ස්ටයිල් එක අනුව අපිට හොයාගන්න පුළුවන් whether this person has memorized the wrong answers or not. Whether this is speaking truly. එන්නනේ මං කියන එක. right අන්න ඒ ටික ඔළුවට දාගන්න ඕනේ. හරිද? right ඊළඟට use varied vocabulary which matches the needs of the patient and the context of the role play. You need to show you can communicate with the patient in a variety of ways. දැන් මේක ඇත්තට අපි එක එක විදිහට මිනිස්සුන්ට ෂෝ දානවානේ. නේ? ඒක මං කියන්නේ අපි හැමෝගෙම ඕක තියෙනවා. අඩු වැඩි විදියට අපි කියනවා මේ අනිත් කට්ටියන් එන්න ෂෝ එක අරගෙන මේ කියලා. ඕක අපි හැමෝගෙම තියෙනවා අඩු වැඩි විදියට. අපි ලස්සන ඇඳුමක් අඳින්නොත් එහෙම නේද? අපි හිතනවා අනේ අපි මේ ගවුම ඇඳලා ලස්සනට කිව්වොත් එහෙම අපිට කවුරු ලස්සනයි කියයි. පොඩ අපි පෙන්නනවා නේ අපි ලස්සන ගවුමක් තියනවා කියලා. නේ ජුවලරීස් මේ ස්පෙෂලි ලේඩීස්ලා එහෙම තියනවානේ. නේද? හොඳට ඉගෙනගත්ත එඩියුකේටඩ් එක්කෙනෙක් නම් එයා ඒක පෙන්වන්න කැමති යන්නේ. එයා හොඳ එඩියුකේටඩ් පර්සන් කෙනෙක් කියලා. ඉතින් එයා කාත් එක්ක හරි කතා කරනකොට එයාගේ එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස් ගැන පොඩක් එහෙම කතා කරලා ටිකක් පොඩක් පෙන්නනවා නේ. මම හොඳ එඩියුකේටඩ් එක්කෙනෙක් කියලා. as humans මම කියන එක human nature එකක්. ඒක කාටවත් වැරද්දක් නෙමෙයි. අපි පෙන්නනවා. ඒක අපිට afford කරන්න පුළුවන් දෙයක්. අන්න එහෙම පේනවා. ඉතින් මේක තමයි ඕගොල්ලන්ට show කරන්න තියෙන හොඳ මේක. පෙන්වන්න තියෙන හොඳම වෙලාව. මොනවද පෙන්වන්න ඕනේ? ඉංග්‍රීසි පුළුවන් කියලා පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ දන්න වැඩ කැලී ටික ගැළපෙන විදියට දාලා පෙන්වන්න ඕනේ. මොනවද දාලා පෙන්වන්න ඕනේ? ඔයාලා හොඳ වචන දන්නවා කියලා පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ ලස්සන වචන vocabulary. දැන් කොහොමද අපිට vocabulary එනං improve කරගන්න පුළුවන්? ඒකත් ඕගොල්ලන්ට මම දෙනවා. මොකද මම ඕගොල්ලන්ගේ මේ class එක මම schedule කරලා තියෙන මෙන්න මේ විදියට. මම ඒකත් මෙතනදීම කියන්න. සාමාන්‍යයෙන් මම first month අපි 3 months නේ අපේ class එක යන්නේ. first month එක ඇත්තටම මම ඕගොල්ලන්ට ගන්නවා මේවයි. මොකද මම එකපාරට හෙට ඉඳලා කිව්වොත් එහෙම ළමයි මෙන්න මේකයි role play එක. මේකට කතා කරන්නේ මෙහෙමයි. දැන් කතා කරන්න කියලා කිව්වොත් එහෙම මම හිතන්නේ මෙතන ඉන්න 100%ක්වත් කතා කරයි කියලා. ඒ මොකද අපි කතා කරන්න ඕනේ මොනවද? අපි කතා කරන්න ඕනේ නැත්තේ මොනවද? ස්ටාර්ට් කරන්නේ කොහොමද? මේ මුකුත් දන්නේ නැතුව එකපාරට අපිට mock test එකක් නැත්නම් ස්පීකින් එකක් කරන්න බෑ. ඒක මම බලාපොරොත්තු විදිහට එන්නෙත් නෑ. ඕගොල්ලන්ටත් ඔයාලා ගැන ඩිසපොයින්ට් වෙනවා. ඒ නිසා මම first month එකම පටන් මේ use කරන්නේ ඕගොල්ලන්ට මේ හැම step එකක්ම each and every step ඕගොල්ලන්ට කියලා දෙන්න. හරි. ඉස්සල්ලාම ඕගොල්ලන්ට for example ගත්තොත් එහෙම අපේ cue card එකේ setting කියලා වචනයක් තියෙනවා මුලින්ම. හරිද? ඔය setting එකට අනුව ඔයා greet කරන්න ඕන විදිය patient කෙනෙක් ආවම එයාට good morning good evening හරි hello hi මොකක් හරි කියන්න එපා මනුස්සයාට. මනුස්සයා පිළිගන්න එපා. ඊට පස්සේ ඔයාව introduce කරන විදිය, ඔයාගෙන් නම අහන විදිය. දැන් for example කිව්වොත් එම වෝඩ් එකේ දවස් ගාණක් නැවතිලා ඉන්න patient කෙනෙක්ගෙන් හැමදාම හම්බ වෙන patient කෙනෙක්ගෙන් උදේ ගිහලා අහනවද ඔයාගේ නම මොකක්ද? එහෙම අහනවද අපි? පිස්සෙක් කියලා හිතයි ඊට පස්සේනේ. ඒ නිසා අපි ඒකයිගෙන් නම අහන්න. එතකොට අපි අපේ setting එක දිහා බලලා. ඒ කියන්නේ setting කියලා කියන්නේ මේ conversation එක යන තැන මොකක්ද කියලා හඳුනාගත්තට පස්සේ අපි දැනගන්න ඕනේ එයාව introduce එයා කොතනද ඉන්නේ කියන එක අපි මොකද අපි එයාව consider කරන් real patient කෙනෙක් විදියට. මේ මනුස්සයා ward එකේ නැවතිලා ඉන්න. දවස් 2-3ක් නැවතිලා ඉන්න මේ හෙට අනිද්දාට surgery එකකට යන්න ඉන්න මනුස්සයෙක්. මේ මනුස්සයාගෙන් ගිහලා මම නම ඇහුවොත් එහෙම ඒ නම අහන විදිහක් තියෙනවා. හරි? එතකොට නම clarify කරගන්න අපිට අහන්න පුළුවන්. ඔයා මෙයා නේද කියලා අපිට අහන්න පුළුවන්. but what's your name කියලා ඇහුවොත් එහෙම that is not very good. ඔතන ඉඳලා මම කියන්නේ ඔන්න ඔය තැන ඉඳලා මම ඔයගලන්ට කියලා දෙනවා කොහොමද අපි මේක කරගෙන යන්න ඕනේ කියලා. එතකොට ඔන්න ඔය steps ටික
empathize කරන විදිය reassure කරන්න තියෙනවා patient ලට නේද එක පොඩි steps ටිකක් තියෙනවා ඔය ඔක්කොම ටික first month එක ඇතුළත අපි කරනවා හරි ඒව practice කරනවා මම යම් පොඩි conversations අරගෙන හරි දැන් මේක කරලා පෙන්නන්න දැන් අපි ඉගෙන ගත්ත එකද දැන් practice කරමු අන්න ඒව මම ඕගොල්ලන්ට session by session 1 month කරනවා ඊට පස්සේ second month එක මම ඕගොල්ලන්ට එක්ක මම ඕගොල්ලන්ට transcription ඒ කියන්නේ අපි ඉතනක මේ සතියේ කරන role play එකක් තියෙනවා කියලා. ඒතර ඒ role play එකේ transcription එක මම ඕගොල්ලන්ට එවනවා sample එකක්. එතකොට ඔයාලා දන්නවා ක්ලාස් එකට එන්න කලින් අද මොකක්ද කතා කරන role play එක අද ඔයගොල්ලන්ට මොකක්ද හම්බෙන mock test එක ඒකට කතා කරන්න ඕනේ words මොනවද ඒකට කතා කරන්න ඕන වෙන phrases මොනවද කොහොමද ඒක කරන්න යන්නේ කියලා full idea එක අරගෙන තමයි ඔයාලා ක්ලාස් එකට එන්නේ එතකොට ඔයගොල්ලන් ගාව ඔක්කොම තියෙනකොට තමයි ඔයගොල්ලන් කතාව ස්පීකින් එක ප්‍රැක්ටිස් කරන්නේ. එහෙම තමයි second month එක අපි අරන් යන්නේ. මොකද ඔයගොල්ලන්ට අතන examples තියෙනකොට ලේසියිනේ. අපි කියන්නේ අර steps ටිකක් දැනගන්නවා. ඊට පස්සේ ඒක අපි ප්‍රැක්ටිස් කරනවා. ඊට පස්සේ අපි role plays වලට යනවා. හැබැයි third month එක තුන්වෙනි මාසේ මම transcription එකක් දෙන්නේ නැහැ ඔයගොල්ලන්ට. right බොහෝ දුරට මම transcription එකක් දෙන්නේ නැහැ. transcript එකක් දෙන්නේ නැහැ. ඕගොල්ලන්ට හිතලා කතා කරන්න මම chance එක වැඩිපුර දෙනවා සහ ඕගොල්ලන් එක කරාට පස්සේ role play එක කරාට පස්සේ මම පස්සේ ඕගොල්ලන්ට transcript එකක් sample එකක් දෙනවා එතකොට ඕගොල්ලන්ගේ වෙච්ච වැඩති ඕගොල්ලන්ගේ අඩුපාඩු මොකද අපි role play එකට exam එකට යනකොට අපි හැම වෙලෙම practice කරලා ගියොත් එහෙම role play එක කලින් දීලා ready වෙලා ඕගොල්ලන්ගේ mind එක ඒකට හැදිලා යන්නේ නැහැ exam එකට නේ අපි ටක් ගාලා cue card එක දුන්න ගමන් මේකට මොකද්ද වෙන්න ඕනේ කියන එක හදාගන්න පුළුවන් තත්ත්වයට ඇවිල්ලා තමයි exam එකට යන්න ඕනේ. ඒක තමයි අපි third month එකේ කරන්නේ. ඔය විදිහට තමයි මම මගේ speaking class එකේ structure එක අරගෙන යන්නේ. ඒ නිසා මම හැම කෙනෙක්ම ඕගොල්ලන් හැමෝටම speaking අනිවාර්යයෙන්ම B එකක් ගන්න පුළුවන්. මොකද අපේ class එකේ ගොඩාක් speaking වලට B ගන්නවා. මම කියන්නේ අනිත් ඒවාට ගන්න නැහැ කියලා නෙමෙයි. මම speaking වලට ගන්න එක sure. ගන්න පුළුවන්. Right. The other one is speak loudly. අනේ patients ලට කන් ඇහෙන්නේ නැති ලෙඩුත් ඉන්න පුළුවන්. උත්තර කතා කරන්න ඕනේ කනට ඇහෙන්න. Clearly and confidently. ගොඩාක් කටට නැති එක තමයි confidently කියන එක. අපිට කොච්චර පුළුවන් වුණත් confident නෑ වගේ තේරුනොත් බෑ වගේ හිතනවා. ඒ කියන්නේ ඕගොල්ලන් ඕන තරම් සමහර අය කියන්නේ මෙහෙම අනේ අපි මේ නිකන් ප්‍රතරද ප්‍රැක්ටිස් කරනවා හොඳට එක්සෑම් එකට නැත්නම් මොක් ටෙස්ට් එකට අම්මයි මිස් එක කතා කරන්න ආවම වචන එන්නේ නැහනේ. ඒ කොන්ෆිඩන්ට් නැති එක. කොන්ෆිඩන්ට් එක බිල්ඩ් අප් කරගන්න දැන් ක්ලාස් එකේදී කතා කරලා හොඳට උරු වෙලා ගියාම එක්සෑම් එක nothing. එක්සෑම් එක nothing ඕගොල්ලන්ට. ඒ නිසා ඒක ගොඩ දා ගන්න පුළුවන්. ඒක කිසි අමාරුවක් නැහැ. හරි? right ඒ නිසා කිසි දෙයකට බය වෙන්න එපා. හොඳ confident කතා කරන්න වැරදුනාට බය වෙන්න එපා. ඇයි වැරදෙන්නේ අපි දන්නේ නැති නිසා තමයි ක්ලාස් එකට ඇවිල්ලා ඉන්නේ. So don't be afraid and shy to speak here. Right. Pronounce words as clearly and correctly as possible. Right. So if you can pronounce the words very clearly and correctly, that's it. And you all have to be very fluent in speaking, but you can do that one. Don't bother about that one too much. And vary your intonation. Your voice should rise and fall as a native speaker's would. So මෙන්න මේක චුට්ටක් අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ මොකද ගොඩාක් අයගේ මෙන්න මේක මම දැකලා තියෙනවා ගොඩාක් අයගේ මේක ටිකක් අඩුයි වගේ මේක වෙන්න හේතුව නම් ඇත්තටම අපි ඉංග්‍රීසි ප්‍රොනවුන්ස් කරන්නේ අපේ ඒක අපේ රටේ මිනිස්සුන්ගේ වැරද්දක් නෙමෙයි අපේ වැරද්දකුත් නෙමෙයි අපි හුරු වෙලා තියෙන විදිහ ඕනෑම රටක මිනිස්සෙක් තමන්ගේ native language එක ප්‍රොනවුන්ස් කරන intonation style එකටම තමයි English නැත්නම් වෙනත් භාෂාවක් ප්‍රොනවුන්ස් කරන්න මුලින්ම ඉගෙන ගන්න. but ඒක ටිකක් කල් යනකොට තමයි වෙනස් කරන්න ඕනේ. ඉතින් ඒක අපි හැමෝටම තියෙන එක. දැන් මට මතකයි දැන් මෙච්චර මෙහෙම කතා කරත් මම දැන් අපි සාමාන්‍යයෙන් මේ වචනේ මම ඇත්තටම මෙච්චර බරපතල හිතුණා මම එක්සැම්පල් එකක් ඔයගොල්ලන්ට කියන්නේ. දැන් මම එක්තරා තැනකදී UK ඉන්නකොට කිව්වා මේ මට මේ potato ගන්න ඕනේ කියලා. මම කිව්වා potato කියලා. සාමාන්‍යයෙන් අපි ඒකට commonly අපි සමයෙන් pronounce කරන word එකක් නේ potato කියලා word එක. ඊට පස්සේ මගේ ළඟ හිටපු native British කෙනෙක් what was that? I said potato. What was that? So I was asking, what was that? It's not potato, it's potato.
but අපි සමහර වචන ප්‍රොනවුන්ස් කරන විදිය ඒගොල්ලන්ගේ අනුව බලනකොට හරි ඩිෆරන්ට්. දැන් අපි pot අපි කියන්නේ potato කියලානේ potato කියලා සමහර අය වචනේ කඩන potato කියලා. It's not. ඒක එහෙම නෙමෙයි කඩෙන්න ඕනේ potato potato. ඉතින් අන්න ඒ වගේ සමහර ඒවා දෙනවා. ඉතින් ඒ වචන ලොකුවට හිතන්න ඕනේ නැහැ මේ එක්සෑම් එකේදී මම පොඩි එක්සැම්පල් එකක් කිව්වේ. අන්න ඒ වගේ සමහර වචන කැඩෙන තැන්. right? සමහර වචන අපි උස් පහත් කරන්න ඕනේ. නේ? එතකොට තමයි කෙනෙක්ට අපි කියන දේ හරියටම තේරෙන්නේ. දැන් සිංහල කතා කරනකොට ඕගොල්ලන් දැන් මම මේ කතා කරනකොට මම සමහර වචන ටිකක් ඉහළින් කියනවා. සමහර වචන ටිකක් පහළින් කියනවා. If I want to raise my voice and if I want to emphasize some details, so I have to raise my voice up a little, and if I don't want, I can raise it down. So that's what I'm doing when I'm speaking English as well. So you will have to do the same thing when you're emphasizing something for your patients. So then you have to vary your intonation. දැන් මම මේවා කියන්නේ නිකාම මේ මගේ කට කහනවට නෙමෙයි. මොකටද මම මේ කියන්නේ? මේ හැම එකක්ම include වෙලා තියෙනවා ඔයගොල්ලන්ගේ marking criteria එකේ. ඒ කියන්නේ ළමයි මෙහෙමනේ ඕගොල්ලන්ට ලකුණු දෙන්න තියෙනවනේ පොඩි නේද? පොඩි sheet එකක් තියෙනවනේ. ඕකේ තියෙනවා ඕගොල්ලන්ට ලකුණු දෙන්න ඕනේ මොනවටද කියලා. ඒ කියන්නේ මොකක් හරි බයිලායක් ඉංග්‍රීසියෙන් ගිහින් කියලාව කියලා ලකුණු හම්බෙන්නේ නැහැ. දැන් සමහරව ඉන්නවනේ එහෙම අපිට ක්ලාස් යන්න ඕනේ අපි ඉංග්‍රීසි දන්නවා. Yes, we know English, so then we can do that one. So I don't need to go for the classes because I know how to speak in English. So why should I have to bother about the classes and all? No, I don't want to go there. So those people will lose their marks because why? The only reason is they don't know for what they'll get marks, especially for the speaking part. ස්පීකින් වල නම් හරියටම දැනගෙන යන්න ඕනේ මොනවටද ලකුණු හම්බෙන්නේ. ඒ දේවල් ටික නොකර මොන වන්නමක් නැටුවත් නේද? මොන සෙල්ලම වෙම්මත් ලකුණු දෙන්න විදියක් නැහැ. ඇයි? කොලේ තියනවා මේක කරොත් මේකට ලකුණු දෙන්න. ඒක නැත්තම් ඒකට දෙන්න බෑනේ. නේද? දැන් අපේ අපේ මාකින් ක්‍රයිටීරියා එකක් තියෙනවා ග්‍රේඩ් කරනවාද කියලා බලන්න කියලා patient. ඉතින් දැන් ඔයාලට අමතක වුණොත් patient ග්‍රේඩ් කරන්නේ good morning, good evening, hello, hi කියලා ග්‍රේඩ් කරන්න අමතක වුණොත් ඒකට ලකුණක් දෙන්න විදියක් නැහැ. එතකොට ඒකට නැහැ. ඒ නිසා අපි දැනගෙන ඉන්න ඕනේ ඊළඟ වැදගත්ම දේ තමයි මාකින් ක්‍රයිටීරියාස් ටික. ඒ නිසා මම පුළුවන් තරම් try කරනවා මාකින් ක්‍රයිටීරියාස් ටික අද දවස කතා කරන්න. එතකොට ඕගොල්ලන් අද දවස් ඉවර වෙනකොට දන්නවා මොකද්ද මම කරන්න ඕනේ ගිහිල්ලා කියලා. මොකද්ද මම හදා ගන්න ඕනේ? මොනවද මම මේක ඇතුලේ කරන්න ඕනේ? මම හිතන්නේ මට මතකද මම ඕල් මාකින් ක්‍රයිටීරියා එකක් දාලා ඉතින් මම ඕකේ ඉන් ඩීටේල් චුට්ටක් අද කතා කරන්න අපිට දැනගන්නත් එක්ක. right? Right. Read the role play card carefully so you don't have to misunderstand or miss out any part of the topic or the bullet points. Then මම ඔයගොල්ලන්ට example එකක් පෙන්නන්න. ඔයගොල්ලන්ට දැන් scenario එක දීලා තියෙනවානේ. situation එක විස්තර කරනවා මුලින්ම. Then after that ඒගොල්ලෝ දීලා තියෙනවා task ටිකක්. ඒ කියන්නේ මෙන්න මේ දේවල් patient ගෙන් අහන්න. මේවා තමයි අහන්න ඕන දේවල් කියලා. ඕකෙන් ඔයගොල්ලන්ට දැන් හිතන්නකො සමහර වෙලාවල task 5ක් විතර දීලා තියෙනවා. ඉගෙන දේවල් පහක් කරන්න ඕනේ මේක ඇතුළත කියලා. සමහර විට අපේ ටයිම් එකත් එක්ක එකක් දෙකක් වැඩි වුණොත් දෙකක්. හොඳ ඊට වඩා මිස් කරන්න එපා. එකක් හෝ දෙකක් මගහැරුණා කියලා හිතන්නකෝ. ලොකුවට හිතන්න යන්න එපා. ඒතකොට එක්සෑම් එකේ අයියෝ මට ඒක කරගන්න බැරි වුණා නේ අන්තිම එක කරේ නෑ නෙම්ම කියලා ලොකුවට නිකන් අර ෂොක් වෙන්න එපා. කරපු ටික හරියට කරා නම් මාක්ස් එනවා. හැබැයි ඒ කරන ටික හරියට කරන්න ඕනේ. හැබැයි ඉතින් ඕගොල්ලෝ ඔක්කොම කරන්න ඕනේ නෑ කියලා අර කිව්වනේ එක දවසක් ක්ලාස් එකේ මිස්. ඒ හින්දා මම එකක් දෙකක් කරා. ඒ දෙක හොඳටම කරාවා. එහෙම බෑ. ඉතින් දෙකක් විතර බෑ. පහක් තියෙන එකෙන් දෙකක් කළා ගින් හරියන්නේ නෑනේ. අර ගන්න තුනක්වත් කරන්න ඕනේ. හරි? ඒ නිසා ටයිම් එක අරගෙන හොඳට ලෑස්ති වෙලා කරන්න ඕනේ. හරිද? රයිට්. ඔක්කොම කම්ප්ලීට් කරන්න ඕනේ කියලා රූල් එකක්වත් නැහැ. බට් එකක් විතර නෑ. අවුලකුත් නැහැ. Right. Make brief notes for each point on the card, include ideas and examples, but not full sentences. දැන් මේක පොඩි guide එකක් දෙන්නේ අර 3 minutes වලට කොහොමද ඒක ආසුරව ගන්න කියලා. ඒ කියන්නේ උගලන්න විනාඩි 3ක් හම්බෙනවා කියලා කියවනේ මම. ඔය විනාඩි 3 ඇතුළත තමයි ගේම ගහ ගන්න ඕනේ. ඒ කියන්නේ මේක මාර effectively උගලන් පාවිච්චි කරන්න පුළුවන්. ඒක අපි පස්සේ කතා කරමුනේ.
ඒක පස්සේ කතා කරමු. Try not to be nervous. මේක ඇත්තටම හිතලා කරන දෙයක් නෙමෙයි. ඒක ඉබේ වෙන nervous එකක් නේ අපිට වෙන්නේ. කියන්නේ ඔය කොච්චර කතා කරත් වැඩ දාලා කතා කරත් එහෙම මටත් එකපාරට exam එකක් කියලා කියනකොට exam කියන word එක වුණාම ටිකක් නිකන් බඩ දාගන්න ගතියක් නිකන් සමනලු වගේ බඩේ පාවෙන ගතියක් වගේ එකක් එනවා. ඒක අපේ මන් දන්නේ මේක හැටි නේ. කොච්චර ලෑස්තිලා ගියත් පොඩි චකිතයක් එනවා අපිට. පුළුවන් තරම් try කරන්න nervous නොවෙ ඉන්න. කියන්නේ practice කරන time එක වැඩි කරන්න ඔයගලන්ට ගොඩ දාගන්න පුළුවන්. Right. So try not to be nervous. Take a deep breath, smile, and make eye contact as you begin your speaking test. While eye contact is not assessed, it can help you to feel more confident. Eye contact තියාගත්ත කියලා ඔයාලට වැඩිපුර ලකුණු දෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පොඩි confident එකක් එනවනේ. මම ලස්සනට කරනවා මේක කියලා. අන්න ඒකත් එක්ක ඔයගොල්ලන්ට පොඩි නිකන් හිතට අර නිකන් මෙව්වා එකක් එනවනේ. අන්න ඒකත් එක්ක ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් exam එක. Right? Right. Underline keywords and phrases on the card to assist you with the role play. Right. මේක තමයි ඊළඟ දේ. මම ඔයගොල්ලන්ට cue card එකක් පෙන්නන්නම්. ඒකේ තියෙනවා සමහර words ටිකක්. අපි මේ words වලට කියනවා function words කියලා. Function words කියලා කියන්නේ සමහර words පටන් ගන්නවා find out, ask. ඒ කියන්නේ අපි මොකද්ද හරියටම කරන්න ඕනේ කියලා guide කරන වචන set එකක් තියෙනවානේ. ඔන්න ඔය function words අපි underline කරගන්න ඕනේ. ඒ වගේම තවත් underline කරගන්න ඕනේ වචන set එකක් තියෙනවා. ඒ දේවල් අපි කතා කරනවා. And don't be afraid to answer අපි examiner කියන word එක පාවිච්චි කරාට ඇත්තටම මේ exam එකේදී එයාට පාවිච්චි කරන word එක තමයි interlocutor කියන word එක. Right? එයා ඔයගොල්ලන්ගේ patient විදිහට ක්‍රියා කරනවා. So interlocutor කියලා තමයි කියන්නේ to clarify anything on the role play card which is unclear. This can include the meaning or pronunciation of the vocabulary and the context of the role play. Ensure that any questions are asked before the role play begins. Now, අර විනාඩි 3 තියෙනවානේ. ඔක මාර වැලිව් දෙයක්නේ. ඒ විනාඩි 3 ඇතුළත ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් තේරෙන්නේ නැති දෙයක් ප්‍රොනවුන්ස් කරන විදියක් එහෙම නැතිනම් ඔයගොල්ලන්ට රෝල් ප්ලේ එක ඇතුලේ patient විදිහට රඟපාන මෙයාගේ නම කොයි විදිහටද භාවිතා කරන්න ඕනේ කියලා ප්‍රශ්නයක් මම ඔයාලට කොහොම කතා කරොත්ද ඕකේ කියලා වගේ ඕනම question එකක් විනාඩි 3 ඇතුළත මෙයාගෙන් අහලා දැනගන්න පුළුවන්. හැබැයි 3 ඉවර වෙලා ඔයගොල්ලන්ගේ time එක start වුණාට පස්සේ මොකොත් අහන්න බෑ. හරිද? ඔන්න එකයි rule එක. Right. Who is the patient? Right. Right. The first thing you should identify is the type of the patient you're going to talk. ඒ කියන්නේ ඔයා මොන જાතිය මිනිස්සෙක් එක්කද කතා කරන්න යන්නේ කියලා හඳුනා ගන්න ඕනේ. මෙයාට තරහ ගිහිල්ලාද ඉන්නේ? මෙයාට දුක හිතිලාද ඉන්නේ? මෙයා අමාරුවෙන්ද ඉන්නේ? නේද? මෙයා වයසක කෙනෙක්ද? මෙයා තරුණ කෙනෙක්ද? මෙයාට මොන ඒජ් එකක්ද? මෙයාගේ නීඩ් එක මොකක්ද? මේ මනුස්සයාට තියෙන ලෙඩේ මොකක්ද? නේද? ඒ ටික තමයි මම මේක මේ ඉංග්‍රීසි වලින් දාලා තියෙන්නේ. So for example, if a patient is nervous or worried about the procedure, you will need to offer them reassurance. ඒ කියන්නේ අපි ගොඩාක් වෙලාවට role play එක පටන් ගන්නෙ මෙයාගේ emotion එක base කරගෙන. අපේ සිටුේෂන් එකේ දෙනකොට විස්තරේ දෙනකොට එයාලා ගොඩාක් වෙලාට මෙන්ෂන් කරලා තියෙනවා මේ මනුස්සයාගේ මූඩ් එක මොකද්ද කියලා. හරි. දුකෙන් ඉන්න කෙනෙක්ද සතුටින් ඉන්නේ නැහැනේ patients නේ. දුකෙන් ඉන්න කෙනෙක්ද අප්සෙට්ද තරහද මොකද්ද මෙයාගේ ඉමෝෂන් එක කියලා. ඒකත් එක්ක තමයි කන්වර්සේෂන් එක හැම වෙලේම වගේ ස්ටාර්ට් කරන්නේ. හරි. ඒ නිසා අර සිටුේෂන් එක හොඳට කියවපුවාම patient කවුද කියලා හොඳට තේරෙනවා. ඊළඟට what do you need to find out? ඊළඟට මොනවද ඔයගොල්ලන් හොයන්න ඕනේ කියලා. ඒ කියන්නේ මේක කියවන්න නැතුව ඔයගොල්ලන්ට මේ පෙන්නන්නම් cue card එකක් example එකක් විතර අරගෙන කොහොමද ඒක කරන්න ඕනේ කියලා. right? මම හිතනවා ඒක ලේසි වෙයි කියලා. right. ඊළඟ මම ඔයගොල්ලන්ට cue card එකක් share කරන්න. right. මෙන්න තියෙනවා ඔයගොල්ලන්ට හම්බ වෙන cue card question එකක්. හරිද? දැන් මේකේ මම සමහර parts ඔයගොල්ලන්ට highlight කරලා පෙන්නන්නම් මොනවද මේකේ තියෙන important parts කියලා. හරි මොකද අපි ඉස්සල්ලාම දැනගෙන ඉන්න ඕනේ cue card එකක් analyze කරන්නේ කොහොමද කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ කොටස් දෙකක් තියෙනවා. නේ? මේක කාගේකද? මේක patient ගේ card එක. ඒ කියන්නේ මේක මගේ card එක. මමනේ ඔයගොල්ලන්ගේ patient වෙන්නේ. ඒ කියන්නේ මේක ඔයගොල්ලන්ට දෙන්නේ නැහැ. exam එකේදී ඒක දෙන්නේ නැහැ. දෙන්නේ කාද? ඔයානේ මෙතන nurse වෙන්නේ.
ඔයාගේ කාඩ් එක විතරයි ඔයාට දෙන්නේ. ඒ නිසා මේ කාඩ් එක උඩ තියෙන ෆස්ට් කාඩ් එක ළඟ තියාගෙන they'll give your cue card for your hand. Right. So as I said before, you all have to see the setting of here. Okay, make a color then. Right. Oh my God. What's happening? Right. But the PDF ප්‍රශ්නයක් ආවා. I want to highlight, but it's not highlighting. Okay, there might be a problem. Right, that's fine. So setting එක තමයි මුලින්ම බලන්න ඕනේ. setting එකක ඉස්සරහින් ඕගලන්ට පේනවා ඇති මෙතන තියෙනවා home visit කියලා. ඒ කියන්නේ මොකක්ද? ඔයා මේ patient ව බලන්නේ hospital එකේ නෙවෙයි. කොහෙද බලන්නේ? මේ conversation එක යන්නේ කොහෙද? ලෙඩාගේ ගෙදර. දැන් ගොඩාක් වෙලාවට මෙහෙම දෙයක්. දැන් මේ සිස්ටම් එකත් අපි චුට්ටක් තේරුම් ගන්න ඕනේ. මොකද එහෙ තියෙන සිස්ටම්ස් අනුව තමයි මේ එක්සෑම් එක හැදිලා තියෙන්නේ. right? ඒ සිස්ටම් එක අනුව තමයි මේක හැදිලා තියෙන්නේ. දැන් ගොඩාක් රටවල් වල දන්න කට්ටියත් ඇති, නොදන්න අයත් ඇති. දන්න නොදන්න හැමෝටම ක්ලැරිෆයි කරගන්න මම මේක කියන්නම්. ගොඩාක් වෙලාවට අපේ ලංකාවේ වගේ නෙවෙයි පිට රටවල් වල especially UK වල නම් අපි රෙජිස්ටර් වෙන්න ඕනේ GP කෙනෙක් ගාව ජෙනරල් ප්‍රැක්ටිෂනර් කියලා ඔයගොල්ලෝ අහලා ඇතිනේ GP කෙනෙක් ගාව අපි රෙජිස්ටර් වෙන්න ඕනේ. එතකොට එතෙන්ට තමයි මොන ලෙඩේ තිබ්බත් අපි යන්නේ. එයා හරහා තමයි අපි ගනුදෙනු කරන්නේ. අපිට මොකක් හරි කියන්නේ අපි ගොඩාක් වෙලාවට UK වල නම් දැන් හිතන්නකෝ මට ඉවස ගන්න බැරි බඩේ කැක්කමක් තියෙනවා කියලා. මට ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. දැන් මේ වගේ මෙහෙනම් අපි බඩේ කැක්කුවා නම් ඕන රෑක එක්ක අපි හොස්පිටල් එකකට යනවා. එහෙම නැතිනම් ડોක්ටර් කෙනෙක් ඉන්න තැනක් හවසක නම් නේද? ડોක්ටර් කෙනෙක් ඉන්නවා නම් ડોක්ටර් කෙනෙක් ගාවට අපි ඕන කෙනෙක් ගාවට යනවා. එතකොට එයා අපිව බලලා අපිට බෙහෙත් දෙනවා. නේද? ගොඩාක් සල්ලි නැති කෙනෙක් නම් එහෙම සල්ලි ගන්න බැරි නම් හොස්පිටල් යනවා. හොස්පිටල් එකට ගියාපම OPD එකෙන් පෙන්නලා මොනවා හරි ගන්න පුළුවන්. නේ ඔය ඔප්ෂන්ස් දෙක එහෙ තියෙනවා. මොකක්ද දන්නවද? ඒක ඔප්ෂන් එකක් තමයි හොස්පිටල් එකේ ඉමර්ජන්සි කෙයා යුනිට් එකට යන්න පුළුවන්. හැබැයි ඉමර්ජන්සි ගියාපුවාම සාමාන්‍යයෙන් ඒක ඉමර්ජන්සි කියලා කිව්වට අද උදේ ගියොත් එහෙම හෙට හවස වගේ තමයි ගෙදර එන්න වෙන්නේ ලෙඩේ බලාගෙන. කියන්නේ එච්චරටම ඒක සෙනග. එහෙනම් එහෙමයි. මෙහෙන එච්චර නෑ මං හිතන්නේ. right. එතකොට ඊළඟ ඔප්ෂන් එක තමයි මට GP ට කෝල් එකක් දෙන්න පුළුවන්. GP එකපාරට ගිහලා අපිට හම්බ වෙන්න බෑ. අමං අද යනවා GP හම්බ වෙන්න කියලා. එහෙම යන්න බෑ. මොකද කරන්නේ අපි හැම වෙලෙම අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕනේ යාට. right. එයාට කෝල් එකකින් විස්තරේ කියනවා. මට මේ කෝල් එකක් දුන්නාම දැන් එහෙනම් සාමාන්‍යයෙන් අපි කෝල් කරනවා. අපි කෝල් කරපුවාම ඒගොල්ලෝ අපිට නම්බර් එකක් දෙනවා. ඒ නම්බර එක අනුව ඒගොල්ලෝ අපිට කෝල් බෑක් කරනවා. කෝල් බෑක් කරපුවාම මගේ තියෙන ප්‍රශ්න ගැටලු ටික තියෙනවා. මට මෙච්චර අමාරුවක් තියෙනවා. මම මෙන්න මේව ගත්තා. ඒගොල්ලෝ ඔක්කොම ඩීටේල්ස් ටික GP නෙමෙයි මම කතා කරන්නේ රිසෙප්ෂනිස්ට්. ඔක්කොම විස්තර ටික කිව්වට පස්සේ යාලා ටයිම් එකක් දෙනවා. ඒ ටයිම් එකට හරි මෙන්න මේ ටයිම් එකට ඔන්න GP කෝල් බෑක් කරයි. සාමාන්‍යයෙන් අපි එකපාරට යන්නේ නැහැ යාව හම්බ වෙන්න. කෝල්ස් වලින් තමයි කරන්නේ. ඒතකොට අපිට තත්ත්වය භයානකයි දරුණු විනාම් වගේ තමයි GP යට එයා දෙන්නේ අපිට අපොයින්ට්මන්ට් එකක්. එහෙම නැතිනම් එයා කෝල් එකෙන් තමයි අපිව බලන්නේ. බලන්න කියන්නේ රෝග ලක්ෂණ අහලා මිනිමයිස් කරන්න පුළුවන් දෙයක් නම් මොනවා හරි බෙහෙත් දෙන්න ඕන දෙයක් නම් එයා ඒ බෙහෙත් ටික ෆාමසි එකට එවනවා. එතනින් අපි බෙහෙත් ටික ගන්නවා. ඒක තමයි ප්‍රොසීජර්. කියන්නේ අපිට හිතුන වෙලාවට ගිහිල්ලා බෙහෙත් ගන්න බෑ. එහෙම එකක් තියෙනවා. එතකොට මෙන්න මේ GP ගාව ඉන්න නර්සස්ලා සෙට් එකක්. දැන් ඔයා වැඩ කරන්නේ කවුරුයටද? GP කෙනෙක් ගාව. එතකොට ඔයාගේ GP කියනවා මොකද්ද? මෙන්න මේ patient diabetics තියෙනවා. මෙයාට ඇවිදින්න කරන්න අමාරුයි. right. එතකොට මෙයා මේ වෙනකන් බෙහෙත් වලින් දැන් මේ තියෙන විස්තරයක් මේ විස්තරේ මෙයාට කියනවා මෙයාට ඇවිදින්න කරන්න අමාරුයි. මෙයා මේ වෙනකන් ඩයබටිස් කන්ට්‍රෝල් කරා බෙහෙත් බීලා. නමුත් දැන් නම් ඒක කන්ට්‍රෝල් කරන්න බෑ. ලාස්ට් ටයිම් එකේ ගත රිපෝට් එක කරනවා මෙයාට දැන් හොඳටම නැගලා තියෙන්නේ. මේ සීනි ගෙදරට ගිහලා මෙයාට ඉන්සියුලින් ගන්න හැටි කියලා දීලා එන්න. දැන් ඔයා වැඩ කරන්නේ කවුරු යටද? GP යටද? දැන් මේකට අනුව. දැන් ගොඩක් වෙලාවට එහෙමයි වෙන්නේ. ඕකේ. GP කියලා කියන්නේ එතන එයා තමයි හෙඩ් ડોක්ටර් වගේ ඉන්නේ. එතන
ඒ ටර්ම් එක තමයි පාවිච්චි කරන්නේ. එතකොට ඔයා එයාට ඉන්න නර්ස් ඔයාට විස්තර ඔක්කොම දීලා තියෙන. ඔයා යනවා හෝම් විසිට් එකට. ඒ කියන්නේ ලෙඩාගේ ගෙදරට යනවා. දැන් එතකොට දැනගෙන ඉන්න කාරණා මොනවද ඔයා? දැන් ඔයා මේ ගෙදර හෝම් විසිට් එකට යනකොට මේ මිනිස්සයා කවුද? මෙයාගේ මේ සියලුම විස්තර ඔයා දැනගෙන යන්නේ. නේ? අර කළුව මාරපන් ගියා වගේ ඔයා යන්නේ නැහනේ. මුකුත් විස්තර දන්නේ නැතුව නිකන් ගෙදර දොර බලලා ඉන්න නෙමෙයිනේ යන්නේ. ඔයා හැම ඉන්ෆර්මේෂන් එකක්ම දැනගෙන යන්නේ. දැන් ඒක ඔළුවේ තියෙන්න ඕනේ. ඒකයි අපි අප වෙලේම මෙන්න මේ හෝම් විසිට් එක බලන්නේ. නැත්නම් අපේ setting එක බලන්නේ. මොකද ඒකේ home visit දැක්ක ගමන් right. I have all the details about the patient. Then you have to clarify all those details with the patient. නේ? right. දැන් ඔන්න මේ තියෙන්නේ අර මං කිව්ව scenario එක, situation එක. දැන් මේ කතන්දරේ තමයි දීලා තියෙන්නේ. දැන් මේ කතන්දරය ඇතුලේ මේ කතන්දරය කියවන්න ඕගොල්ලෝ අර විනාඩි 3 ඇතුලේනේ. නේ? ඒ 3 ඇතුලේ කියවනකොට මේකේ තියෙන සමහර වචන මොකද කරන්න ඕනේ? highlighters අරන් යන්න දෙන්නේ නැහැ ළමයි. highlights අරන් යන්න එපා. පැන්සලක් පෑනක් අරන් යනවනේ. ඒකෙන් underline කරගන්න ඕනේ. එතකොට අපිට තියෙන details miss වෙන්නේ නැහැ. right? මම මේ අර විනාඩි 3 කරන්න ඕන දැන් මේ දෙයක් මම ඔයාලට කියලා දෙන්න. right? ඊට පස්සේ ආසාසන visit a patient who has diabetes. අය නම් මේ patient මොනවා තියෙන patient? diabetics තියෙන සීනි තියෙන patient කෙනෙක් බලන්න යන්නේ. Until recently, diabetes has been moderately well controlled by diet. මේ වෙනකන් එයා diet එකෙන් control කරගෙන oral medications බිබී තමයි ඉඳලා තියෙන්නේ. ඔන්න අපිට ඕන කරන තව මෙයාට සීනි තියෙනවා මෙච්චර කල් control. However, recently the patient blood sugar have been high. දැන් මොකද වෙලා තියෙන්නේ? Right. සීනි ඉහළටම නැගලා. And the doctor has decided to commence insulin injections. And doctor තීරණය කරලා තියෙනවා මෙයාට insulin දෙන්න ඕනේ කියලා. The doctor wants you to show the patient how to give insulin injections. එහෙනම් එයාට ඕනේ ඔයා ගිහිල්ලා මෙයාට ඉන්සියුලින් ගහන්නට කියලා දෙන්න. දැන් ඔන්න තේරුණා. දැන් මේ වචන ටිකත් එක්ක අන්ඩර්ලයින් කරගෙන යනකොට ස්ටෝරි එක ඔළුවට යනවනේ. ස්ටෝරි එක ඔළුවට යනවා. දැන් ඊළඟට මම කිව්වා ඔයගලන්ට මෙන්න මේ වගේ ටාස්ක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේක ස්ටෝරි එක උනාට මෙන්න මේ දේවල් ටික තමයි ඔයගොල්ලෝ ස්පීකින් එක ඇතුලේ කරන්න ඕන දේවල් ටික. තේරුණාද? එහෙනම් ඉස්සල්ලාම කරන්න ඕනේ find out. මං කිව්වනේ මෙන්න මේක ඇතුලේ තියෙනවා කියලා මොනවද? function words කියලා. find out කියලා කියන්නේ මොකද්ද? හොයන්න. හොයන්නේ කොහොමද? පොත් පෙරලලා හොයන්න පුළුවන්ද? හොයන්න කියලා තිබ්බොත් කරන්න තියෙන එකම දේ තමයි මේ මිනිස්යාව අල්ලගෙන හොඳට ප්‍රශ්න අහන එක. නේ? අපිට යම් කිසි දෙයක් find out කරගන්න නැත්නම් find out ask වගේ words තිබ්බොත් එහෙම අපි කරන්නේ යාගෙන් සම්පූර්ණයෙන් මොකද කරන්නේ? ප්‍රශ්න අහන එක. So question කරන්න කියන එකයි මේ කියන්නේ. මොනවද අහලා දැනගන්න කියන්නේ? මෙයාට කොයි විදියටද ඉන්සියුලින් ඉන්ජෙක්ෂන්ස් කියන එක දැනෙන්නේ? ඔයා කලින් මේක අරන් තියනවද? බයයිද? නේද? අන්න ඒ වගේ මෙයාට දැනෙන විදිය මොකක්ද කියලා අහලා දැනගන්න ඕන. ඕක කරන්න ඕනේ. ඊළඟට තියෙනවා ඊළඟ ෆන්ක්ෂන් වර්ඩ් එක explain කරන්න. Right? So you should have to explain slowly and clearly the මොකද්ද බෝලා explain කරන්න ඕනේ? whole process of injection. Injection එක කට ගන්න තැන ඉඳලා නේද? ඒක ගහලා ඉවර වෙනකම්ම සියලුම විස්තර ටික ඔයා කියන්න ඕනේ. ඒකට include වෙන්න ඕනේ මොකද? Including using clean needle, administration the injection, sites for injection, etc. ඒ අදාළ හැම තොරතුරම මේක සරල දෙයක් නේ. කියන්නේ සරල කියන්නේ උගලන් ගොඩාක් දෙනෙක් දන්න දෙයක් නේ. එතකොට මේක උගලන්ට එක්ස්ප්ලেইন කරන එක මහ ලොකු දෙයක් නෙවෙයි. එතකොට right උගලෝ දන්නවා. ඒවා උගලන්ගේ අර මොකද්ද? professionally උගලන්ගේ තියෙන knowledge එක තමයි එන්නේ. So you have to explain it and then try to reassure. මොකදලා reassure අපිට හැම වෙලේම මෙන්න මේ word එක හම්බ වෙනවා exam එක ඇතුලේ. reassure කරනවා කියලා කියන්නේ දෙඩෙක් මොනවා හරි දෙයකට බය වෙලා ඉන්නවා නම් චකිතකින් ඉන්නවා නම් ඒක අඩු කරන එක මිනිමයිස් කරන්න කියනවා අපි වර්ඩ් එක reassure කරනවා කියලා. So you have to reassure the patient and එයාට මේ ඉන්ජෙක්ෂන් එක ගහන්න පුළුවන් කියන confident එක එන විදිහට අපි කතා කරලා කියලා දෙන්න ඕනේ. ඊළඟට අන්තිමට තියෙන emphasize කරන්නලු.
හොඳට importance මොන importance ද safe needle disposal. අර ගැහුව කටුව අයින් කරන විදිහේ තියෙන වැදගත්කමක් කියලා දෙන්නලු. So it says suitable containers, proper care and handling. Right? So ඔන්න cue card එක කියවලා ඉවර වෙනකොට ඔයාට ඕන කරන informations ඔක්කොම ඔයා underline කළා. එතකොට මෙහෙම තියෙනකොට ඕගොල්ලන්ගේ දැන් එකපාරට ඔයගොල්ලෝ විනාඩි 3 ඉවරලා conversation එක start කරාට පස්සේ sudden memory එකක් නේ quick memory එකක් නේ අපිට එතනින් ගන්න වෙන්නේ. සමහර වෙලාවට අපිට එකපාරට අමතක වෙනවා. මොකද්ද මෙයාට කරන්න තියෙන්නේ? මොකද්ද මම ඊළඟට කරන්න ඕනේ කියලා අමතක වෙන්න පුළුවන්. එහෙම මොකවත් අමතක වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මෙන්න මේ terms ටික underline කරගෙන තියාගත්තොත්. Got it? Right. මම පොඩි example එකක් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැන් එතකොට ඔයගොල්ලන්ට idea එකක් ගන්න පුළුවන් කොහොමද අපි මේක කරන්න ඕනේ කියලා. Right? මේක මේ මම පෙන්නන මේ role play එක ඒ කියන්නේ B එකකට යනම role play එකක් නෙමෙයි. හරි මම එකක් කියන්න නැත්නම් මෙහෙමද අපි කරන්න ඕනේ කියලා idea කරන. නෑ මෙහෙමම නෙමෙයි. මොකද මේ කතා කරන එක්කන native English ස්පීකර් කෙනෙක් නෙවෙයි. එයා වෙන ජාතික කෙනෙක්. එතකොට එයාගේ තියෙනවා පොඩි mistakes ටිකක්. එයා පොඩි mistakes කරනවා. සහ එයා ගොඩක් වෙලාවට කියන එක නේද අපි ගොඩක් වෙලාවට if you are not confident of speaking, so then we always use the fillers like so she is constantly using the word That's a mistake. That's an error. So you don't have to do that one. But I'm going to show you this so then you can take an idea how that you have to perform in front of a examiner. ඒක චුට්ටක් පෙන්වන්න ඕන නිසා මම ඔයගොල්ලන්ට පොඩි වීඩියෝ ක්ලිප් එකක් දාලා පෙන්නනවා මොකද්ද මේක. මොකද first time පොඩි understanding එකක් ගන්න ඕන නිසා. Right? හරි. උමින්න right. So you can see it now and ඔයගලන්ට ඇහි මේකේ audio එක චුට්ටක් බලාගෙන ඉන්න idea එකක් ගන්න පුළුවන් මොකක්ද මේ කියලා. Okay? Right. Thank you. Let's move on to the role plays now. So I'll take the part of the patient or perhaps a relative. You'll take the professional role. So each role play will last 5 minutes, and the purpose of the role play is to get evidence of your ability to communicate effectively with patients. Use your ability to fulfill as much of the role play as possible. Do you have any questions? No, thanks. Excellent. Okay. So you have up to 3 minutes to prepare the first role play. You will start the role play after that time. You'll know when 3 minutes are up. You can ask me if there's anything you're not sure about, and make notes on the role play card. If you want, there's a pencil for making notes. You can look at the card during the test, but must return it to me at the end of the test. This is your information for the first role play, and the role play number 1 for profession of nursing. Please start preparing now. Thank you. Thank you. The role play will now last for about 5 minutes. Don't worry if I stop you when the time is up. Can you start the role play now? Yeah. Hi, my name is Mary. I am one of the nurses from the hospital. I came today because the doctor needs you to start insulin. So what do you feel about that? Well, to be honest, I'm a little bit nervous about the idea of starting insulin injections. Okay. I can understand it's really new for you to inject yourself with insulin, but I'd like to reassure you that it's easy and it's straightforward. So I will explain to you how to take the injection and you will be fine. So, yeah. Is there any other way? Is there another thing we could possibly do? About the diet and anything oral
oral tablet, I think it's not the good option for you at the moment, because the diet is not controlling your the sugar level in your blood. So the insulin injection is the best option for you at the moment. It will control your blood sugar level and bring your blood sugar level at the normal level for you. So I want to reassure you that it's very easy to take insulin injection, and I can explain to you how to take it. So can you let me to tell you? Yes. So in the beginning, you will take the insulin injection. You open it and check the correct dose and the date of the on the needle. And if it's right, then it's the right dose, the doctor tell you. And then you check on your tummy. So choose any spot you like, and then try to squeeze your tummy like this, and then put your needle. But I would like to explain that you need to change the spot. So you don't use the same spot for every time. So you need to change the spot. One time here, one time there, so you don't have the bruising and this kind of painful area. Yeah. So what do you think about that? I mean, I guess, as you say, I have to, because my diet isn't working to control my insulin. I still feel a bit nervous about it, but I guess I could give it a go. Yeah, and the insulin injection will control the situation for you, and you will get healthier and better, and the insulin will help you get better and improve your condition, make you feel healthier and good again. Yeah. Is it something I have to do for the rest of my life? I mean, that's, I guess, also something that I'm kind of nervous about. Yeah, you will take this injection, and the doctor will keep an eye on the blood sugar level. So you will have to do a test for every couple of months or something like that. The doctor will tell you exactly, and then you will check your blood sugar. If one stage your blood sugar will become normal again, so maybe the doctor will explain to you another option. But at this stage, you need to take the insulin injection to help your condition. And I would like to stress the importance of disposable to through the needle in this container. I bring yellow container for you. So after you finish the injection, you put the needle inside this container, and when it's full and you don't put any other needle inside it, go to the local pharmacy and then change this yellow container. They will give you a new one, and they can take the old one from you. Okay. So you will not injure yourself or any of your family. I see. And what happens, because I am still a bit nervous about the injections, what happens if I freak out and, I can't inject myself? I can understand it's very stressful because it's your first time, but I would like to reassure you that you will get use of it, and you will know how to do it. By time, it will become natural and you can do it easily. So just try now, and I will try with you for the first time, and then so you can know how to do it by yourself. But I would like to assure you that it's straightforward and it's easy. You will get use of it, and you will know how to do it. Okay. Yeah. At the end, I would like to summarize what we have discussed today. So the doctor gives you to start insulin injection, so to control your blood sugar level. So you will find a spot in your tummy, put the injection inside your tummy, and then put the needle inside this yellow container. And when it's full, take it to the local pharmacy and change it for a new one. Do you have any question for me today? No. Is that clear for you? Yes. And thank you. That's the end of the... Right, that was the end of the video clip, right? So this is not to make you upset.
or to make you like frustrated. I'll just shoot it whether, because you all have to know how that you have to do this conversation. The සමහර අය බය වෙන්නේ නැත්නම් අපි සමහරකට messages දාලා තිබ්බ දෙතුන් දෙනෙක් clear නැහැ කියලා. හැබැයි ඒක දෙතුන් දෙනෙක් දාලා තිබ්බ නිසා මම එච්චර මේක ගත්තේ නැත්තේ. මොකද ගොඩක් අයට connection problems තියෙනකොට voice එක clearව ඇහෙන්නේ නැති වෙන්න පුළුවන් නිසා. හරි? මොකද ගොඩක් කට්ටිය එක කිව්වේ නැහැ, දෙතුන් දෙනෙක් තමයි කිව්වේ. ඒ නිසා පොරක් තියෙනදී ඔයගොල්ලන්ට මොනවා හරි අහුන් නැති දෙයක් තිබ්බොත් ඔයගොල්ලන් රෙකෝඩින් එක ගන්න පුළුවන්. රෙකෝඩින් එකේ සම්පූර්ණ ක්ලියර්ව තියෙනවා. ඒ නිසා ඒක අරගෙන ඔයගොල්ලන්ට ආයෙම බලන්න පුළුවන්. හරි? බලා ගන්න පුළුවන් මොකද්ද මේ කියන්නේ කියලා. ඉතින් චුටි එක්සැම්පල් එකක් මම දැම්මේ. මේක මම කිව්වා අර කලින් කිව්වා වගේ පර්ෆෙක්ට් මෝඩ් එකක් නෙමෙයි. මේක කරන්න ඕනේ තව සමහර ඇඩ් වෙන්න ඕන දේවල් තියෙනවා. but පොඩි ඔලුවට idea එකක් ගන්නයි මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ. So this is what you will have to do within 5 minutes. And you have to get ready for the cue card within 3 minutes and then 5 minutes talk with the examiner. Right. දැන් ওই ටික පොඩක් ඔලුවට ගියානේ මොකද්ද කරන්න ඕනේ, මොකද්ද ස්පීකින් ටෙස්ට් එක කියන්නේ කියලා. නේ? ඒක අවුලක් නෑනේ. දැන් චුටක් ඔලුවට ගියා මොකද්ද කියලා. right. දැන් මෙතන ඉඳලා මම කියලා දෙන්න යන්නේ ලකුණු හම්බෙන්නේ මොනවටද? right, you all have to know for what we'll get marks. ලකුණු හම්බෙන්නේ මොනවටද කියලා. මොකද මොන වැඩේ කරත් තේරුමක් නෑ, මොන තරම් කතා කරත් තේරුමක් නෑ. ලකුණු හම්බෙන්නේ මොනවටද කියලා දැනගෙන ගියේ නැත්තම්. හරිද? right. මෙහෙමයි. speaking වල ඔයගොල්ලන්ට ලකුණු හම්බෙනවා ප්‍රධාන criterias දෙකකට. ප්‍රධාන දෙකක්, ඒ දෙක තව කොටස් වලට බෙදෙනවා. තේරෙන විදිහට කිව්වොත් එහෙම ලොකු බරපතල වචන නැතුව තේරෙන විදිහට කිව්වොත් එකක් තමයි ඔයගොල්ලන්ගේ ඔයගොල්ලෝ භාෂාව හසුරවන විදිහට ඔයගොල්ලන්ට ලකුණු හම්බෙනවා. ඒකට තමයි අපි කියන්නේ linguistic criterias කියලා. හරි? ඒ කියන්නේ ඔයගොල්ලන් English කියන language එක හසුරවන්නේ කොහොමද? ඒකට ඔයගොල්ලන්ට ලකුණු හම්බ වෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට plus තව එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ patient එක්ක communicate කරනකොට patient කෙනෙක් එක්ක nurse කෙනෙක් විදිහට patient කෙනෙක් එක්ක ඔයගොල්ලන් කතා කරනකොට තියාගන්න ඕන දේවල් තියෙනවානේ, කරගන්න ඕන දේවල් තියෙනවානේ. එයාට කතා කරන විදිය, එයාට empathize කරන විදිය, ඒ වගේ පොඩි දේවල් ටිකක් තියෙනවා. අන්න ඒකට ඔයගොල්ලන්ට marks හම්බ වෙනවා. For that we call clinical communication. right. මම ඕක සරලව මෙන්න මේ විදියට පෙන්නන්නම්. පෙන්නන ගමන් අපි කතා කරමු. right. ඔන්න පේනවා ස්ක්‍රීන් එකේ මම ගොඩක් ෂෙයා කරා ඔයගලන්ට. ටිකක් ලොකු කරන්නම්කෝ. right. ඔන්න ඔහොම ලකුණු හම්බ වෙනවා. දැන් ඔයගලන්ට පේනවා මොකටද වැඩිපුරම ලකුණු හම්බ වෙන්නේ කියලා බලන්න. linguistic criteria මේ කොටස් තියෙනවා 3යි 4ක්. මේ හතරටම ලකුණු 6 ගානේ හම්බ වෙනවා. දැන් 6 වරක් 4 ලකුණු 24ක් හම්බ වෙනවා linguistic වලට. right, linguistic වලට ලකුණු 24න් හම්බ වෙන්නේ. communication criterias වල criterias තියෙනවා 5ක් නේ. 3යි 4යි 5ක් තියෙනවා. මේ පහටම ලකුණු 3 ගානේ හම්බ වෙනවා. 5 වරක් 3 15යි. ලකුණු 15ක් හම්බ වෙනවා communication criterias වලට. වැඩිපුරම ලකුණු හම්බ වෙන්නේ ඉංග්‍රීසි කතා කරන විලාශයට. හරි. right. එතකොට linguistic criteria තියෙනවා, communication criteria තියෙනවා. ඕකේ තියෙනවා ඔන්න linguistic බෙදෙනවා කොටස් 4කට. intelligibility, fluency, appropriateness of language, resource of grammar and expression. පරවචන බලමු අපි කතා කරමු. right. communication criteria relationship building. ඒ කියන්නේ ලෙඩෙක් එක්ක ඔයාලගේ තියෙන සම්බන්ධතාවය ගොඩනගා ගන්න විදිය. එයා කියන දේවල් වලට රෙස්පොන්ඩ් කරන විදිය. එයාට ස්ට්‍රක්චර් එක ප්‍රොවයිඩ් කරන. එයාගෙන් තොරතුරු ගන්න එක. එයාට තොරතුරු ලබා දෙන විදියට ඔයාලට ලකුණු හම්බ වෙනවා. right. එහෙනම් අපි බලමු එකින් එක මොනවද මේ කියන්නේ කියලා. ලියා ගන්න ඕනේ නැහැ. චුට්ටක් ඔලුවට දාගන්න මොකද්ද කියලා. right. දැන් ඔයගලන්ට පේනවා මෙන්න මේ මම ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ මෙන්න මේක. right.
linguistic criteria තමයි ඒකේ කතා කරන්නේ. පළවෙනි එක අපි කතමු මොකද්ද මේ intelligibility කියන්නේ කියලා. right. intelligibility කියන්නේ මෙන්න මේකට බලන්නකෝ. ඒකේ කියනවා මෙන්න මෙහෙම. How well your speech can heard and understand. It will include pronunciation, intonation, stress, rhythm, pitch and accent. කියන්නේ මේ පිච් එකට කියන්න ඕනේ කියන්නේ සින්දුවක් කියනවා වගේ නෙමෙයි. ඔයා වචන හරියට ප්‍රොනවුන්ස් කරනවද? හරියට වචන උස් පහත් කරනවද? රිද්ම් එක, පිච් එක, ඊළඟට ඇක්සන්ට් එක. ඇක්සන්ට් එක කියලා කියන්නේ මෙතන බ්‍රිටිෂ් ඇක්සන්ට් එකක් තියෙන්න ඕනේ නැහැ. නැත්නම් නේද මේ ඇමරිකන් ප්‍රොනන්සියේෂන් තියෙන්න ඕනේ නැහැ. නමුත් කතා කරන වචන ටික හරි පැහැදිලිව කතා කරනවද කියන එක. ඔන්න ඕකට ඔයාලට ලකුණු හම්බ වෙනවා. මොනවද? intelligibility. වචන හරියට ප්‍රොනවුන්ස් කරන සමහර වචන ප්‍රොනවුන්ස් කරනවා have කියනවා. එහෙම කියන්නේ නැහනේ. have. සමහර වචන අදින්න ඕන වචන තියෙනවා, අදින්න ඕන නැති ඒවා තියෙනවා. ඒ කොහොම අදින්න කරන්න ගියාම හරි අවුල්. එහෙම කරන්න එපා. ඊළඟට intonation එක කියලා කියන්නේ අර වචන උස් පහත් කරන විදියට මම අර කලිනුත් කිව්වේ stress කරනවා කියලා කියන්නේ අර අපිට emphasize කරන්න ඕනකොට වචන කඩනවා අපි වචන හරියට නිකන් raise කරලා එහෙම කියනවා. rhythm එක ලස්සන pattern එකකට කතා කරනවා නම් ඔන්න උගලන්ට intelligibility ලකුණු හම්බ වෙනවා. බලමු මොකද්ද මේකට තියෙන tips කියලා. right first එක කියනවා මෙන්න මේ tips එක බලමු මම මේක උඩටම ගන්නම්. right consider each aspect that makes අපි එච්චර දුරට නොයයිමු කියලා හිතනවා නේද? එච්චර දුර යන්න ගියොත් අපිට මේක boring වෙනවා. අපි නිකන් in detail දැනගමු මොනවද මේ කියලා. right ඊළඟ criteria එක තමයි fluency කියලා කියන්නේ. fluency කියලා කියන එක මෙහෙම හිතා ගන්නකො ඔයගොල්ලන් තනි වේගයෙන් කතා කරගෙන යන්න ඕනේ නැහැ. ඒ කියන්නේ පට ගාලා කියවගෙන යනවා කියන එක නෙමෙයි fluency කියලා කියන්නේ. ටිකක් normal range එකක normal විදිහට you have to continue your speaking pattern. slow වෙන්නෙත් නැතුව high speed යන්නෙත් නැතුව මැද මට්ටමේ යන එක තමයි fluency. හරි. right ඊළඟට appropriateness of language කියලා කියනවල professional language එකක්. patient කෙනෙක් එක්ක කතා කරනකොට ඔයගොල්ලන් medical knowledge කියන්නේ medical words පාවිච්චි කරන්න ඕනේ නැහැ. මොකද එයාලට තේරෙන්නේ නැහනේ. දැන් ඔයගොල්ලන්ගේ terms වලින් ඔයගොල්ලන්ම තියෙනනේ short forms එක එක දේවල් කතා කරන්න. නේ? එතකොට ඒ වචන දාලා මගෙත් එක්ක උනත් කතා කරලා මන් දන්නේ මොකද්ද කිව්වේ කියලා. මොකද මම ඒ ෆීල්ඩ් එකේ නැහැනේ. එතකොට මම දන්නේ නැහැ මොනවද කියලා. දැන් මේක කියන ඔන්න මෙතන practice explaining medical and technical terms and procedures in an appropriate language, which means the non-medical words to patients. For instance, giving general advice for good health about the diet, losing weight, care of wounds, smoking cessation වගේ words පාවිච්චි කරන්න. නැත්තම් ඔයාලගේ තියෙන අර නේද එහෙම ලොකු වචන පාවිච්චි කරොත් තේරෙන්නේ නැහැ මේ ලොහසරා. Let's consider how your language will need to be adjusted to suit the patient type and constant. නේ දැන් යා පොඩි ළමයෙක් නම් young එක්කෙනෙක් නම් old එක්කෙනෙක් නම් එයාගේ වයස gender එක ඉන්න තත්ත්වය අනුව කතා කරන්න ඕන tone එක වෙනස් වෙන්න ඕනේ නේ. එයා තරහ ගිහලා ඉන්න කෙනෙක් නම් එයාට හොඳින් අපි කතා කරන්න ඕනේ. එයා එයාට මේ at a bad news එකක් නම් දෙන්න අපි ඒ වගේ empathize කරන tone එකකින් කතා කරන්න ඕනේ right. So you see now for example like language will vary when you're delivering bad news to a patient or when speaking to an angry or withdrawn or depressed patient. Depression නේද upset වෙලා ඉන්න patient කෙනෙක්ට කතා කරනකොට we always have to respect their views and always we have to listen carefully. We have to give the space for them. Right? So you have to do, I know that you all are doing this one, but especially in the exam, you have to be very careful of those things because they are being judged by your examiner. And they'll get, I mean like for those things, then මේවා නිකම්ම නෙමෙයි කියන්නේ මේවට ලකුණු මේවට තමයි ඔයගොල්ලෝ මාක්ස් හම්බ වෙන්නේ. ඊළඟට අන්තිමට තිබ්බ එක තමයි resources of grammar expression. ඒ කියලා කියන්නේ මොනවද? ඔයගොල්ලන් ලස්සනට language එක පාවිච්චි කරන්න ඕනේ කියන එක. word order එක නේද? දැන් ගොඩාක් වෙලාවට ඔයගොල්ලන්ට පළවෙනියටම cue card එකේ හම්බ වෙන්නේ find out කියලානේ. ඒ කියන්නේ මොනවද කියන්නත් ඉස්සෙල්ලා මේ patient ගෙන් විස්තර දැනගෙන ඉන්න එපා අපි. ඔයාට මොකද්ද තියෙන අමාරුව කියලා හරි ආගෙන ඉන්න එපා. එතකොට අපිට තියෙන questions අහන්න මෙයාගේ. We have to ask many questions, not many, not hundred of questions, but at least we have to ask
few questions from the patient. So when you're asking the questions, you have to know the word order of the questions. So some students don't know exactly how that you have to answer some sort of questions. So they are using different word patterns. නේ දැන් ඔයගොල්ලන්ට how long කියන එක word එක වෙනුවට how often කියවුනොත් එහෙම that's incorrect. How often, how long. කොච්චර කාලයක් තිස්සේ මේක තියනවද කිව්වොත් how long. How often කියලා ඇහුවොත් එහෙම අහන්නේ කොච්චර කාලයකට සැරයක්ද කියලා. එතකොට වචන දෙක පැටලුනොත් එහෙම උත්තරේ එන්නේ වෙන එකක් ඔයගොල්ලන්ට. So you have to be very careful about asking questions from the patient. So we'll discuss how to ask the questions and the type of the questions that we all can ask from our patients, because there are different type of questions. As I said before, so we have to show that the patients, not for the patients, but for the examiners, that we know each and every type of these question types, and we all know how to sort out the question types. According to the situation, you have to choose the question type. Situation එක අනුව මොන ප්‍රශ්නද මයාගෙන් අහන්න ඕනේ කියලා අපි ඔළුවට දාගෙන ඉන්න ඕනේ. ඒතර questions වර්ග ටිකක් තියෙනවා. දාන්න ඕනේ මොනවද කියලා දැනගන්න ඕනේ. නිසා ඒක අපි බලමු මොනවද කියලා. right. ඔන්න ඔය ටික. ඊළඟ criteria එක තමයි නැත්නම් mainly ඊළඟ එක තමයි communication criterias කියන්නේ. ඒක නැත්තම් ඔයගොල්ලන්ට මේ critical communication. ඒ නිසා පළවෙනි එකේ ඔයගොල්ලන්ට මතකයි relationship building. ඒ කියන්නේ ඒගොල්ලන්ට මොකද හොඳට greet කරන්න ඕනේ. ඔන්න පළවෙනි එක. friendly, confident, welcoming manner එකකින් ආට ලස්සන්ට greet කරන්න ඕනේ. නිකන් නෙමෙයි ඔයාලා good morning කියන්නේ. greet එකට mark එකක් හම්බ වෙනවා. ලකුණක් හම්බ වෙනවා. ඒ නිසා ඒක කරන්න ඕනේ. ඊළඟට එයාට හරියට රෙස්පෙක්ට් කරලා කතා කරන්න ඕනේ අපි. ඒ නිසා මොකද රෙස්පෙක්ට් එක පෙන්වන්න පුළුවන් විදියක්. මම අර කලින් කිව්වා වගේ නිකාම questions අහගෙන යන්නේ. So seeking the patient's permission or consent before asking any questions or moving during the consultation. ඒ කියන්නේ ඔයා දැන් ගොඩාක් වෙලාවට patients දැනුවත් කරන්න ඕනේ. මම දැන් ඔයත් එක්ක මේ ගැන කතා කරන්නයි යන්නේ. දැන් ඔයාගෙන් මම මෙන්න මේ ගැන ප්‍රශ්න අහන්නයි යන්නේ. හරි. දැන් අපි මේක කතා කරලා ඉවර වෙලා මේ මම ඔයාලට explain කරන්න යන්නේ මෙන්න මේකයි. ඒ කියන්නේ ඉතුරු ටික කියන්න කලින් එයාට කියලා ඉන්න ඕනේ right. දැන් අපි move වෙන්නේ මේකටයි කියන එක. ඒකෙන් පෙන්වන්නේ මොකද? ඔයාට පොඩි respect එකක් දෙනවා. person කෙනෙක් විදිහට පිළිගන්නවා කියන එකයි. දැන් හිතන්නකො කෙනෙක් ඔයාට එහෙම කතා කරනවා නම් නේ හරි polite වාගේ ළඟට ඇවිල්ලා එතකොට අපි කියන අනේ හරි හොඳට කතා කරා කියලා. එතකොට කියන අර දැක්කත් ඇති හිත පේනවා කියලා. ආමුදුරන්ට නෙමෙයි උගලන්ටත් කියනවා නේ. නේ සමහර අය කියනවා නේ නර්ස් නෝනාව දැක්කත් හිත පේනවා. සමහර දොස්තර මහතුරු ගාවට ගියාම ડોක්ටර්ස් ගාවට ගියාම ගොඩාක් අය නේද මේ අපේ අම්මලා තාත්තලා වගේ කියන අනේ ડોක්ටර්ගේ මූණ දැක්කත් හිත පේනවා. කියන්නේ කතා කරන විදිහ හරි කැමතියි. හරි රෙස්පෙක්ට්ෆුල් නේද? කියන්නේ හොඳට කතා කරනවා. අන්න ඒක දෙන්න ඕනේ උගලන් මෙතනදී right. එයාට දැන් අපි මේක කරන්න යන්නේ අම්මා. දැන් ඔයාට මෙන්න මේ ප්‍රශ්න ටිකක් මම අහන්න යන්නේ. එහෙම හවුවට කමක් නැහැ නේද? අනේ කමක් නැහැ. අර එතකොට පොඩි ෆ්‍රෙන්ඩ්ලි ගතියක් තියෙනවා. අනේ පොඩි රෙස්පෙක්ට් එකක් දෙනවා අපි යාට. නැත්නම් එයාව ගණන් ගන්න නැතුව දැන් අරක කියන්න මේක කියන්න කියලා පොට්පට ගාලා කිව්වම it's not very good. So the same happens in the exam. Okay? Right. ඊළඟට adopting non-judgmental approach. මේක අපේ ලංකාවේ බහුතරයේ තියෙන ප්‍රශ්නේ මොකක්ද? වෙන්න කලින් කියලා ඉවරයි. දැන් මොකක්ද මේ මොකක් හරි අම්මලා හරි තාත්තලා හරි නේද ඒක ගෙවල් වලේම මොකක් හරි කරන්න එපා කියලා කිව්වොත් මට මූණ ඇඹුල් කරන්නේ මූණ ඇඹුල් කරන් හිටියොත් එමේ කරානේ මං කිව්වනේ ඔක වෙනවා කියලා නේද ඒක නෙමෙයි අතන වෙලා තියෙන වෙන මොකක්ද එක නමුත් නේද අර මොකක් හරි වෙන්න කලින් ජජ් එක දීලා ඉවරයි non judgmental approach එකට යන්න ඕනේ අපි non judgmental කියලා කියන්නේ මොකද්ද ජජ් කරන්න බෑ මෙයාව patient කෙනෙක් ඔය ඉස්සරහටම කන්නේ නෑනේ. විහිළුවටවත් එහෙම ආන්න බෑ. දැන් busy කියලා කියන්නේ ඉතින් මං හිතන්නේ දැන් වතුරේම පෙවෙන්නේ නැතුව ඇති ඉතින් මේ දවස් ටිකේම. හොඳට වතුරෙන් පෙවෙන්නේ නෑනේ. එයාගෙන් අහලා දැනගන්න ඕන. ඔයා වතුර බොනවද? ඔයාගේ කොහොමද ඔයාගේ water intake එක? එතකොට එයා කිව්වොත් එහෙම අනේ මට වතුර බොන්න බැරි වෙනවා කියලා. එතකොට ඔයා ඒකට respond කරනවා. නැතු ඔයා ආන්නේ නැහැ. වතුර බොන්නේ නෑනේ. You're not drinking water, right? You're not taking healthy meat. Healthy diet. Healthy diet එකක් ගන්න නෑනේ. You're not doing. It seems like you're not doing exercises. So that is judgmental view.
කිව්වොත් ඉවරයි. උන්ක ලකුණු හම්බ වෙන්නේ නැහැ එතකොට. ඒ නිසා එයාව ජජ් කරන්න එපා කොයි වෙලාවකවත්. ඒ කියන්නේ ඔයා එයාගෙන් තොරතුරු අහන්න නැතුව ඔයා තොරතුරු එයාට කියන්න යන්න එපා එකපාරට. Always ask information from the patient and then you can clarify it or you can give advice or suggestions. ඊළඟට showing empathy for feelings predict an emotional state. ඒ කියන්නේ සමහර වෙලාවට අපිට patient එයා හරිය upset එකේ ඉන්න වෙලාවල් වලට දැන් කියනවා. දැන් සමහර මට role plays කරනකොට එහෙම හම් වෙලා තියෙනවා. කියන්නේ real life එකේ නෙමෙයි වෙනද but exam එක කරනකොට දැන් මං කියනවා I'm really upset with this hospital staff because they're not caring about myself. I rang the bus 30 minutes ago. No one care about me. I'm so embarrassed and I was like humiliated among the other people. No one care about me. Like was mama enna halla කියලා කියනකොට okay what I can do for you. ඒ කියන්නේ එතකොට මොකද කරන්නේ? දැන් එකපාරට මම එච්චර විස්තරයක් කියලා දැන් නර්ස් ගේ පැත්තෙන් කියනවා okay කියලු. ඉතින් මට යහා නගිනවනේ ඊට පස්සේනේ. යා okay කියලා කිව්වහම මේකට oh I'm really sorry to hear about that කියලා කිව්වනම් ඔන්න ටිකක් මට පොඩක් නිකන් හිතට සහනයක් තියෙනවානේ මට හරි ගන්න කාටු එක අහන්න ලැබීම ගැන I'm so sorry for that one කියලා කිව්වනම් it's okay but සමහර අයට එකපාරට okay කියලා කියනවා කමන්නේ කියලා කියනවා වගේ නේ එතකොට එහෙම බෑ මොකද කරන්න ඕනේ අපි යාද පෙන්නන්න ඕනේ යාගේ feelings යාගේ emotions යාගේ ඒ expression එකට value එකක් දෙනවා oh I'm really sorry to hear about that I know where you're coming from. I'm really sorry. I'm extremely sorry for that situation. Right, let me ask you. කියලා ඔයගොල්ලන්ගේ ඉතුරු කතාවට ගන්න පුළුවන්. අර යාගේ emotion එකට යා upset නම් නේද? ඒකට respond එකක් දීලා තමයි ඔයගේ part එක. මොකද ඒකයි මම කිව්වේ අර we always have to care. I mean like we have to believe the person who's in front of you as a real patient. If not මොකද වෙන්නේ? මෙයා patient නෙමෙයිනේ කියලා ඔයාට ඕනේ කියන්නේ ඔයාගේ එක්සෑම් එකනේ ඔයා ඉන්නේ. ඉතින් ඔයා කරන්නේ ගොඩක් වෙලාවට කරන්නේ මගේ ඔයාගේ Q card එකේ තියෙන ටාස්ක් ටික කම්ප්ලීට් කරන් යන්න පට ගාලා. That is not the essential. ඒක essential තමයි. but ඒක කරන ගමන් අර patient ගේ side එකෙන් එන එකට respond එකක් එන්න ඕනේ. නේ එයාගෙන් එන respond එක skip කරලා ඔයාට ඕන දේ විතරක් කියලා හරියන්නේ නැහැ. ඒක තමයි real patient කියලා අපි believe කරන්න ඕනේ කියලා මම අදහස් කරන්නේ ගොඩක් වෙලාවට. මොකද ගොඩක් කට්ටිය ඒක කරනවා. මොකද අවුලක් නැහැ. ඉතින් මෙයා මේ තරම් patient නෙමෙයිනේ නිසා කියලා අර ඔයාගේ task ටික complete කරන්න තමයි මුල් තැන දෙන්නේ. but ඒකත් තියාගෙන you always have to think that this is a real patient. If this patient is really upset, I have to say something. Right? අන්න ඒක කරන්න ඕනේ. So then you will get marks. ඊළඟ criteria එක තමයි understanding and incorporating the patient's perspective. ඒ කියන්නේ එයාගේ අදහස් එයාට අදහස් ප්‍රකාශ කරන්න අපි උදව් කරන්න ඕනේ. දැන් ගොඩක් වෙලාවට මේක මේ දැන් exam එකක්නේ. එතකොට ඕගොල්ලන්ට හම්බ වෙන්නේ 5 minutes නේ. right ඕගොල්ලන්ට හම්බ වෙන්නේ 5 minutes නේ. එතකොට ඕගොල්ලන්ගේ ඇත්තටම දැන් ඕගොල්ලන්ට practice කරද්දී මම personally ඕගොල්ලන්ට ටිකක් වැඩිපුර ටිකක් දිග answers දෙනවා මම. හරි ඕගොල්ලන් මොනවා හරි දෙයක් මගෙන් අහුවොත් මම in detail answer එකක් දෙනවා මුලින්. නමුත් මම ඒක skip කරනවා third month එකේදී like a real examiner වෙන්න ඕන නිසා මම 1 word 2 words answers වලට යනවා. but ඕගොල්ලන්ට practice කරන්න ඕන නිසා මම සමහර වෙලාවට මුල් කාලේදී දිග answers ඕගොල්ලන්ට දෙනවා. එතකොට ඇත්තටම short answer එකක් ඕගොල්ලන්ගේ exam එකට දෙන්න. ඒ කියන්නේ ඔයාලා මොකක් හරි question එකක් අහපුවාම ගොඩාක් වෙලාවට examiner short තමයි answer කරන්නේ. yes, no, okay කියලා වගේ පොඩි answers වලින් තමයි දෙන්නේ. එහෙම කරන්නේ ඇත්තටම මොකද examiner ඔයාගේ 5 minutes වල කතා කරන්න කිව්වොත් ඕගොල්ලන්ට කතා කරන්න තියෙන time එක limit වෙනවා. මම කතා කරන time එක අතර විනාඩි 2:00මාරට වැටෙනවනේ. දෙන්න සමසමව කතා කරමු. ඔයා 2.5 මාක් 2.5. එතකොට ඔයා 5 minutes දීලා තේරුමක් නැහැනේ. මගේ 2:00මාරක්. ඒ නිසා ගොඩාක් වෙලාවට examiner කෙනෙක් candidate ගේ time එක ගන්නෙ බොහොම අඩුවෙන් තප්පර ගාණක්. ඒ නිසා තමයි 1 word 2 words answers දෙන්නේ. ඒක ඔයාලා හිතන්න එපා ඕගොල්ලන්ව කෙයා කරන්නේ නැතුව කියලා. ගොඩක් අය එහෙම හිතනවා. අනේ එයා මාව කියන දේවත් අහන් හිටියේ නෑ මට නිකන් ඔහේ උත්තර දුන්නා. එහෙම කියලා හිතනවානේ. එහෙම හිතන්න එපා.
අර රීසන් එක නිසායි එහෙම වෙන්නේ. හරිද? right. දැන් අපි මේක දැනගෙන යමු එක්සෑම් එකට. බොහොම හොඳ එක්සැමිනර් කෙනෙක් ආවොත් ඔයගොල්ලන් ටිකක් හොඳ answers දෙවි. එතකොට මොකද කරන්න ඕනේ? We have to help for the patients to explore their ideas and concern and expectation. ගොඩක් වෙලාවට exams වලට ගියාම mock test කරනවා අපි ගොඩක් classes වල. එතකොට සමහර අය කරන තව එකක් තමයි දැන් මේක conversation එකක් නේ. This is a role play. මොකද role play එකක් කියන්නේ role play එකකයි speech එකයි තියෙන difference එක මොකද්ද? speech එකක් තනි පුද්ගලයෙක් කරන දෙයක්. role play එකක් කියලා කියන්නේ පොඩි conversation එකක් දෙන්නෙක් අතර හෝ යම් පිරිසක් අතර සිද්ධ වෙන කතා බහක් නේ යන්නේ. ඒතර කතා බහක් වෙන්න නම් දෙන්නෙක්ගේ දෙපාර්ශවයේ කතාවක් තියෙන්න ඕනේ. ගොඩාක් ස්ටුඩන්ට්ස්ලා පැනික් වුණාම නර්වස් වුණාම මොකද කරන්නේ? patient chance එකක් දෙන්නේ නැහැ කතා කරන්න. මට chance එකක් දෙන්නේ නැහැ උත්තරයක් දෙන්න. කියාගෙන යනවා. questions අහනවා විතරයි ඊට පස්සේ පටන් ගන්නවා කියන 5 minutes ඉවරන එකයි. ඒතකොට එතන conversation එකක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා මේ mistake එක කරන්න එපා. ඔයාගේ ඉස්සරහින් ඉන්න patient chance එක දෙන්න. එයාගෙන් එන්න ඕනේ උත්තර. එයාගෙන් සමහර questions එන්න ඕනේ. එතකොට තමයි conversation එක හරි විදියට කරගෙන යන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ඒක අපි කරගෙන යනකොට ඔයගලන්ට තේරෙයි කොහොමද මොකද්ද වෙන්න ඕනේ කියලා. හරි? right. Picking up patients cues like hesitations, change in volume, tone. දැන් සමහර වෙලාවට patients දැන් මට දෙන cue card වටත් තියෙනවනේ cue card එක. ඒ cue card එකේ මට දීලා තියෙනවා මම hesitate කරන්න ඕනේ සමහර දේවල් කියලා. ඒවා ප්‍රතික්ෂේප කරන්න ඕනේ යම් දේවල් කියලා. ඒතර මට කියලා තියෙන විදිහට මම කරන්නේ. එතකොට ඕගොල්ලෝ මගේ hesitation එක ගන්න ඕනේ ඔයාලා. right? හරි. දැන් යාගේ hesitation එක ආව නිසා මේකෙන් කියවෙන්නේ මෙන්න මේකයි. කියන එක අවබෝධ කරගන්න ඕනේ. දැන් ආකල් ඔයගොල්ලන් මේ ප්‍රොෆෙෂන් එකේ ඉන්න නිසා patients ලාගේ respond වලට අනුව ඒගොල්ලන්ගේ respond එකට ඔයගොල්ලන් කොහොමද ප්‍රතිචාර දෙන්න ඕනේ කියන එක ඔයගොල්ලන් understand කරගෙන ඉන්නේ. ඒ නිසා ඒකේ අවුලක් වෙන්න විදිහක් නැහැ. බොහෝ දුරට you know what it means. දැන් මම මේ කියන තරම් ලොකු එකක්වත් නැහැ මේකේ. නමුත් අපි කෝකටත් මේව ටික දැනගෙන යමු. හරි? right. එච්චර ගොඩාක් දැනගන්න ඕනේ. ඊළඟට පාර්ට් එක තමයි providing structure consists of three. right. ඊළඟට providing structure කියන එක. ඒ කියන්නේ අපි දැන් patient කෙනෙක් එක්ක කතා කරනකොට මොකද කරන්න ඕනේ? මේක මේ හරි විදිය දැන් ඔයා තමයි මේකේ captain. ඒක දැන් ඔයාගේ examiner-වත් එක්ක මේ කතාවේ හිටියට ඔයා තමයි මේක handle කරන්නේ. conversation එක start කරන්න ඔයා. conversation එකේ වැඩිපුරම කතා කරන්න ඔයා. මේ conversation එක සම්පූර්ණයෙන්ම මේ මොකද කියන්නේ ගන්න ඔයා ඉවර කරන්න ඔයාගේ අතේ තමයි සම්පූර්ණ control එක තියෙන්නේ. examiner කෙනෙක් කියනවා මෙයානේ examiner මෙයානේ මේක කරන්න ඕනේ කියලා එහෙම නැහැ. සමහර වෙලාවට මගෙන් හරි response එකක් ආවේ නැත්නම් ඔයා දැනගන්න ඕනේ response එක මගෙන් ගන්න. තේරුණාද? right? එතකොට ඔයා පටන් ගන්න ඕනේ කොතනින්ද? මොන questions ද මම අහන්න ඕනේ? ඊට පස්සේ මම ඊළඟට යන්නේ මොන part එකටද? explanation task එකේ තියෙන පිළිවෙලටම කරන් යන්නත් පුළුවන්. ඒ පිළිවෙල කඩාගෙන ඕගොල්ලන්ට ඕන පිළිවෙලට ඒක කරන් යන්නත් පුළුවන්. ඒ task එක 1 to 5 නම් තියෙන්නේ ඒ order එකටම කරන්න ඕනේ නැහැ ඕගොල්ලන්. ඕගොල්ලන්ට කිතුනොත් නෑ මේක first කරලා මේක දෙවෙනියට කරලා මේක ඊළඟට කරනවා කියලා that's fine. However, you have to complete it. That's what you not to complete all 5, but as possible. Yeah, as much as possible, you can complete it. Right. ඊළඟට signposting changes. Signposting words කියලා જાතියක් තියෙනවා. අපි මම කියලා දෙනවා මොනවද කියලා. Signposting words කියන එකෙන් අපි අදහස් කරන්නේ මෙන්න මෙහෙම වචනයක්. ඒ කියන්නේ අපි දැන් මොනවා හරි කතාන්තරයක් හරි මොකක් හරි කාටද කියනකොට අපි සමහර තැන් කඩනවානේ. කඩනවා කියලා කියන්නේ ඒ සමහර වචන ඇහෙනකොට අපි දන්නවා right මෙයා ඊළඟට කියන්න යන්නේ මොන වගේ දෙයක්. දැන් මම කිව්වොත් මේ කතා කරගෙන උදාහරණයක් විදියට ගත්තොත් for example කියලා කිව්වොත් මොකද දන්නවා මම ඊළඟ sentence එක example එකක් මම කියන්න යන්නේ කියලා. නේ මම කිව්වොත් firstly කියන word එක use කරොත් ඔයාලා දන්නවා right මම first reason එක මෙයා දැන් කියන්න යන්නේ. secondly කියලා කිව්වොත් second reason එක දැන්. example කිව්වොත් මේ කියන්නේ සමහර words පාවිච්චි කරපුවාම ඒ word එකෙන් පස්සේ තියෙන මොන idea එකක්ද කියලා listenට හරි clear. අන්න ඒ වගේ signposting words අපි පාවිච්චි කරන්න ඕනේ. if you are using more of these words so then you can score more. දැන් මේ words කොහොමද දැනගන්නේ කියලා ඊළඟට හිතන්න පුළුවන්. ඒව මම ඔයාලට දෙනවා. list එකක්ම දෙනවා. ඒ වගේ practice කරනවා. ඊට පස්සේ අපි යමු එක techniques තියෙනවා අපි පාවිච්චි කරන explain කරනකොට නේද? එකක් තමයි labeling කියන එක.
label කරනවා සමහර කියන්නේ attaching label to the advice to persuade your patient, it's imperative that you take some steps to control your weight. It's vital that you cut down your drinking. එතකොට සමහර අපි යට දෙනවනේ එක එක advices ඒ දෙනකොට ඒව ප්‍රකාශ කරන විදිහ chunking කියලා කියන්නේ චුටි චුටි කැලි වලට කරලා. ඒ කියන්නේ එයාට දැන් ඉන්සියුලින් එක ඉන්ජෙක්ට් කරගන්නේ කොහොමද කියලා A to Z කියලා දෙනවා තමයි. හැබැයි අපි ඔක හැල්ල වගේ කියලා දුන්නාම මෙලෝ හසරක් තේරෙන්නේ නැහැ. හැබැයි ඔයාලා මෙහෙම කිව්වොත් එimhe right ඉස්සල්ලාම ඔයා කරන්න ඕනේ ඔයාගේ ඉන්ජෙක්ෂන් කටුව මේ ගහන තැන ඒ කියන්නේ අතද කොහෙද කියලා මේ for example කියන්නේ ඒ තැන අරගෙන උතර පිරිසුදු කරගන්න. ඒක තමයි පළවෙනිම කරගන්න ඕනේ. හරිද? තේරුණාද? කියලා අපි මොකද කරන්නේ? යාගෙන් පොඩක් අර රෙස්පොන්ඩ් එකක් ගන්නවා. අපි ඕක කියාගෙන ඉස්සල්ලාම පිරිසුදු කරගෙන ඊට පස්සේ ඉන්ජෙක්ෂන් කට්ට ගන්න ඊට පස්සේ මේක දාන ඊට පස්සේ එහෙම කියාගෙන ගියොත් එහෙම ඒක තේරෙන්නේ නැහැ. ඒක පැටලෙනවා. ඒ නිසා චංක් කරනවා. පොඩි පොඩි කැලි වලට කවනවා. සමහර වෙලාවට රිපීට් කරනවා. අපි මොනවා හරි ඇඩ්වයිස් කරනකොට රිපීට් කරනවා. රිපීට් කරනවා කියලා මෙහෙමයි. දැන් ඔයාලට අර මේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් මම දැම්මේ. ඒකෙත් තිබුණා ඔයගලන්ට අන්තිමට මොකද? එයා සමරයිස් කරා. ඒ කියන්නේ මොනවා හරි ඩවුට් එකක් තිබ්බොත් එහෙම යාට සමරයිසින් එකෙන් ගන්න පුළුවන්. අන්න ඒ වගේ පොඩි පොඩි ටෙක්නික්ස් ටිකක් තියෙනවා කරන්න. ඒවත් අපි ඉන්ක්ලූඩ් කරනවා. ඒව කරන තරමට ඔයාලට මාක්ස් ඇඩ් වෙනවා. හරි ඊළඟට information gathering. Information gather කරනවා කියලා කියන්නේ informations ගන්නවා එකතු කරගන්නවා කියන එකනේ. එහෙනම් එකතු කරගන්න ඕනේ කොහොමද? informations තොරතුරු ගන්න නම් we have to answer question from the patients. Right? එතකොට informations නැත්නම් questions අහනකොට එක question types තියෙනවා. ඉතින් අපි ඒ ටික ඉගෙන ගන්නවා කොහොමද මොනවද කොහොම විදියටද අපි questions අහන්න ඕනේ කියලා. දැන් මේ තියෙන්නේ ඒ වගේ පොඩි පොඩි examples ටිකක්. හරි. right. එච්චර දුරට යන්න ඕනේ. අපි information giving තමයි ඊළඟ criteria එක. කොහොමද අපි යම් කෙනෙක්ට තොරතුරු ලබා දෙන්නේ? අපි explain කරනකොට මොනවා හරි දැන් අර මං කිව්වා වගේ ඉන්සියුලින් එක වගේ මේකත් ඒකටම අදාළයි. ඉන්සියුලින් එක ගන්න විදිය අපි එයාට explain කරනවා. So while you are explaining you have to chunk it. අර මේ තියෙන chunking and checking. This is the best method. Chunking and checking කියලා කියන්නේ chunk කරනවා, carry වලට කඩනවා ඊට පස්සේ යාට තේරුණාද කියලා. ඒක understand එක check කරලා බලන්න. How that sounds for you? Are you following me? අන්න ඒ වගේ ලස්සන words phrases තියෙනවා අපි ඔයගොල්ලන්ගේ check in කරන විදිය. ඒවත් මම ඔයාලට කියලා දෙනවා සහ ඒවා ඔක්කොම මම ඔයගොල්ලන්ට දෙනවා කොහොමද මොන වගේ words පාවිච්චි කරලා අපි patient ගේ understanding එක check කරන්න ඕනේ කියන නිසා කිසි දෙයකට බය වෙන්න එපා. මොනවද කරන්න ඕනේ කියන හැමදේම අපි class එක ඇතුලේ කියලා දෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි criterias ටික. linguistic criterias තියෙනවා, clinical communication criterias ටික තියෙනවා. ඔය ඔක්කොටම ඕගොල්ලන්ට marks හම්බ වෙන විදියත් එක්ක දැන් ඔන්න පොඩි එකක් ඔලුවට ගියානේ. right? හරි. එතකොට අපි අද දවසේ ඇතුළත ඇත්තටම කතා කරේ මොකක්ද OET කියලා කියන්නේ? OET කියලා කියන්නේ ස්පෙෂලි ඕගොල්ලන්ගේ එක්සෑම් එක. ඕගොල්ලන්ගේම එක්සෑම් එක. මේක හැමෝටම කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඔයාලට විතරක් කරන්න පුළුවන්. ඔයාලගේ එක්සෑම් එක. එතකොට මේක IELTS කරනවට වඩා ගොඩක් ලේසි ඕගොල්ලන්ට. ඒ මොකද ඕගොල්ලන්ගේම words තියෙන්නේ. ඔයාලගේම වේද? ඔයාලා පාවිච්චි කරන words, ඕගොල්ලන්ගේ situations එක එක වෙන කොහෙන්දෝ කඩන් පාත් වෙන situations නෑ මේකේ. හරි ලේසි. එතකොට ඔයගොල්ලන්ට adapt වෙන්න නේ. ඒ ටික තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේ options හතරක්. options කියන්නේ papers හතරක් තියෙනවා. writing, reading, listening, speaking තියෙනවා. speaking ගැන තමයි අපි චුට්ටක් පොඩි details ටිකක් අපි අද කතා කරේ. කොහොමද මේක වෙන්න ඕනේ කියන දේවල්. හරි. right ඊළඟට තව පොඩි දෙයක් මට ඔයගලන්ට කියන්න තියෙනවා. right ඔයගලන්ට දාලා තියෙන නැති සමහරක් විට මම මෙන්න මේක දැන් ඔය ස්පීකින් එක අපි ගැන කතා කරනකොට දැන් අපි කතා කරේ රෝල් ප්ලේ එක ගැනනේ. දැන් මේකට එන්ටර් වෙන්න කලින් තව පොඩි වැඩක් තියෙනවා කරන්න. ඔක කිව්වේ නැත්නම් අද හරි අඩුපාඩුවක් වෙනවා කතාවද? දැන් අපි හිතන්නකෝ එක්සර්සයිස් කරන්න ජිම් එකකට යනවා කියලා මොකද ඉස්සල්ලාම කරන්නේ? නැත්නම් ඕගොල්ලන් චූටියාගේ ක්ලාස් එකක් දැක්ලා තියෙනවා නම් ගොඩක් වෙලාවට පොඩි අයගේ ක්ලාස් වල තමයි මේක ගොඩක් ස්පෙෂලි කරන්නේ. මොකද ඒගොල්ලන්ගේ attention එක එක තැන් වල තියෙන්නේ. යාළුවෝ එක ගහ ගන්නවා, සෙල්ලම් කරනවා, නේද බැන ගන්නවා, කකා ඉන්නවා, මයින්ඩ් එක වෙන කොහෙවත් තියෙන්නේ. එතකොට ඒගොල්ලන් ඔක්කොම එක මයින්ඩ් එකකට ගන්න මොකද කරන්නේ ටීචර්? පොඩි ගේම් එකක් කරනවා මුලින්ම.
නේ හරි හැමෝම හිට ගන්න ස්ටෑන්ඩ් අප් වෙන්න පොඩි ක්ලැප් එකක් දෙන්න අනම්මනම් කියලා පොඩි ඇටෙන්ෂන් එකක් දෙනවා. මේකෙන් කරන්නේ මොකද්ද නැත්නම් එක්සර්සයිස් කරන්න ඔයගොල්ලන් ස්ටාර්ට් කරොත් එimhe ඔයගොල්ලන්ටම කියනවා මොකද්ද? බොඩි එකට පොඩක් දෙන්න ඕනේ. මොකද්ද? දැන් එක්සර්සයිස් කරන ටයිම් එක පොඩි වෝම් අප් එකක් කරන්න ඕනේ කියලා. right like the same way OET role play එක start වෙන්න කලින් ඔයාලගෙන් examiner අහනවා warm up questions ටිකක්. ඔන්න අලුත් එකක්. හරි? දැන් මේක රෝල් ප්ලේ එකේ අර විනාඩි 3 Q card ඒ මුකුත් ස්ටාර්ට් වෙන්න කලින් ඊළඟ ඉඳගත්ත ගමන්ම කරන්න පළවෙනි දේ තමයි ඔයගොල්ලන්ගේ නේම් එක අහලා warm up questions අහන එක. දැන් ඊළඟට එනවා තව ප්‍රශ්නයක් අම්මලසට මේකටත් ලෑස්ති වෙන්න ඕනද කියලා. ඔව්. ලෑස්ති වෙලා යන්න කෝකටත් හොඳයි. මොකද පැටලෙවුනොත් මොකද බුල පැටලෙවුනොත් අපිට ඔක්කොම පැටලෙවෙනවනේ. එහෙමනේ අපිටනේ. අපිට මොකක් හරි මුලින් පැටලුනොත් එහෙම හරි නාගත්තා දැන් ඉවරයි කියලා එකක් ඔළුවට ආවොත් එහෙම මොකක්වත් කරගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා වෝම් අප් එකට පොඩ්ඩක් ලෑස්ති වෙලා යන්න. වෝම් අප් එකේ තියෙන හොඳේ තමයි උකට රෙකෝඩ් කරන්නෙත් නැහැ. ඒකට ලකුණු දෙන්නෙත් නැහැ. හැබැයි හොඳට කතා කරන්න. මොකද ඒකෙන් පොඩි ෆිට් එකක් එනවා ඒකට. පොඩි කොන්ෆිඩන්ට් එකක් එනවා ඒකට. අනියමට මම ඒක වැඩේ දුන්නා. හැබැයි මේ වෝම් අප් එක ඇත්තටම හදලා තියෙන ඇයි දන්නවද? මේකට ලකුණු දෙන්නෙත් නැත්නම් රෙකෝඩ් කරන්නේ නැත්නම් මොන කේමලකට දාන්නේ කියලා හිතන්න පුළුවන්. මේක ඇත්තටම තියෙන්නේ ඔයාගේ වොයිස් එක, ඔයාගේ ටෝන් එක එක්සැමිනර් හුරු වෙන්න සහ එක්සැමිනර්ගේ ස්පීකින් ස්ටයිල් එක ඔයාට හුරු වෙන්න. එතකොට මොකද අපි එකපාරට රෝල් ප්ලේ එක ස්ටාර්ට් කරපු ගමන්ම අපි ඩූම් වෙනවනේ. පටන් ගත්ත ගමන් මෙහෙම එකක් එනවනේ අපිට පටන් ගත්ත ගමන් කරගන්න බෑ. ඊට පස්සේ ටිකක් වෙලා ගියාම නෝමල් වල අතට 5 minutes ඉවර වෙනවා. ඒක කරන්න බෑනේ එක්සෑම් එකේ. ඒ නිසා හැම වෙලේම ඕගොල්ලන් එක්සෑම් එකට ගියාම ඉස්සෙල්ලාම warm up questions ටිකක් අහනවා ඕගොල්ලන්. ඒතර ඕගොල්ලන් හොඳට ready. ඔයා කතා කරනවානේ. ඔයාලගේ voice එක train වෙලා නේද? ඌට බැරන්ඩ වෙලා තියෙනවා නම් ඒවා හරි ගිහලා වතුර ටිකක් බීලා ඒවා හදාගෙන තමයි warm up එක කරන්නේ. ඒතර warm up එකෙන් පස්සේ තමයි ඕගොල්ලන්ගේ cue card section එකට බහින්නේ. හරි. එතකොට මම ඕගොල්ලන්ට දීලා තියෙනවා warm up question set එකක්. දීලා තියනවා නේද? දුන්නා මං හිතන්නේ මට මතක විදියට දුන්නා. right මේකට අහන්නේ මොන වගේ questions ද? ඒක තමයි දැන් ඊළඟ ප්‍රශ්නේ වෙන්නේ. right මේකේ අහන්නේ මෙන්න මේ වගේ common questions ටිකක්. ඔයගලන්ට පේනවා ඇති පළවෙනි question එක. මේවා options දෙකක් තියෙනවා ඔයගලන්ට. මොකද්ද? දැන් form up questions අතරම මාරු වෙන්න පුළුවන්. දැන් මේකෙත් මම include කරා 12 warm up questions 12ක් තියෙනවා. ඊළඟට මම ඔයගලන්ට මේ ටික ඉවරුණාට පස්සේ මේකට අපි ready වුණාට පස්සේ මම තව ඔයගලන්ට warm up question list එකක් දෙනවා. ඒකේ 12 questions තියෙනවා. ඒතකොට ඔක්කොම 24 තියෙනවානේ. ඉතින් ඒ ඇරෙන්න ඇත්තටම ඔයගලන්ගෙන් වෙන අහන්න question එකක් නැහැ warm up එකේදී. ඔය ටිකට ready වෙලා ගියොත් ගොඩ. right මම කියවනේ මේකට ready වෙනකොට options දෙකක් තියෙනවා කියලා. එක option එකක් තමයි මේ තියෙන answer එකේ විදියටම පාඩම් කරගන්න. ඒ කියන්නේ මුකුත් හදාගන්න, කතා කරගන්න, හොයාගන්න බැරි කෙනෙක් නම් මේකම පාඩම් කරගන්න. කටපාඩම් හරි කමක් නැහැ. ඒ කියන්නේ අපි කටපාඩම් කරනවා කියනකොට මේ තේරුම ඔලුවට ගන්න. මීනින් එක ඔලුවට ගන්න. එතකොට අපිට වචන හදාගෙන හරි කතා කරන්න පුළුවන් පැටලෙන්නේ නැහැ. ඊළඟ දේ තමයි දෙවෙනි option එක තමයි ඉංග්‍රීසි දැනටමත් හොඳට යම්කිසි මට්ටමකට කතා කරන්න පුළුවන් අය මොකද කරන්න ඕනේ? මේක දිහා බලලා Tamanට සුදුසු answer එකක් හදාගන්න එක. අපි බලමු මොනවද මේක තියෙන questions කියලා පොඩ්ඩක්. We'll take this color, right? Why you choose nursing? ඇයි ඔය nursing කියන එක තෝරගත්තේ? මේක එක එක්කෙනාගෙන් එක එක්කෙනාට වෙනස් වෙන question එකක්. එතකොට මේක සම්පූර්ණයෙන්ම simple present tense වලින් කියන්න ඕනේ answer එකක්. ඇයි ඔයා nursing කියන එක තෝරගත්තේ? ඊට පස්සේ ආය අහන්න පුළුවන් ඇයි ඔය OET කරන්නේ? මොකක් බලාපොරොත්තු වෙන්නේ? මේව ඇත්ත කියන්න. අය OET කරන්නේ ඔයාට ඔයාගේ ඩ්‍රීම් එකක් තියෙනවා වෙන කන්ට්‍රි එකකට යන්න તો ඒකට ඉංග්‍රීසි ඕනේ. ඒ නිසා ඒක කරනවා කියන එක කියන්න බය වෙන්න එපා. මේක වීසා දෙන එක්සෑම් එකක් නෙවෙයිනේ. ඊළඟට මොනවද ඔයාගේ ප්‍රොෆෙෂන් එකේ තියෙන current trends නේද? කලින් තිබ්බේ paper based දැන් computer දැන් iPads පාවිච්චි කරනවා. ඒ වගේ මොනවා හරි අලුත් දේවල් එකතු වෙලා තියෙනවද එනවා. ඊට පස්සේ do you have a role model in your profession? මදර් තෙරේසා වෙන්න පුළුවන් නැත්නම් ඔයාගේ ලොකු සිස්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැතිනම් ඕගොල්ලන්ට උගන්වපු ලෙක්චරර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ පවුලේ ෆැමිලි එකේ කවුරු හරි වෙන්න පුළුවන්. නේද? දැන් සමහර වෙලාවට ඔයාගේ ප්‍රොෆෙෂන් එකේම නෙමෙයි නමුත් ඔයාගේ අම්මා ඔයාගේ තාත්තව බලාගත්ත විදිය. අසනීප වෙලා හිටියලා නේ යා රෝල් මොඩල් එකක්. යාව දැකලා මට හිතුණා මම මිනිස්සුන්ට මේ වගේ උදව් කරන්න ඕනේ මිනිස්සෙක් වෙන්න ඕනේ කියලා. මේ වගේ ඔයාලගේ ඇත්ත ජීවිතයේ ඕන දෙයක් මෙතන කතා කරන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට මාක්ස් හම්බ වෙන්නේ නැහැ. නමුත් ඔයගොල්ලන්ගේ අර කතා කරන දේවල් පාවිච්චි කරන්න පුළුවන්.
Now the next question is, which is your favorite destination and why? මේක ඔයගොල්ලෝ යන්න ඉන්න country එක ගැන උනත් කතා කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා UK යන්න ඉන්නවා නම් එහෙම, ඕස්ට්‍රේලියා නම් එහෙම, for whatever the country. ඕන country එකක් ගැන කතා කරන්න පුළුවන්. අර මම කලින් කිව්වා වගේ බය වෙන්න එපා. මේක වීසා දෙනවා නෙමෙයි. සමහරවල් කියන වීසා එක මේ අපි එහෙම කිව්වොත් එහෙම අපිට මෙහෙම කපා. එහෙම එකක් නෑ. ඕන දැන් මෙතන කතා කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. Okay? Right. The next question is, what all are the qualities that a nurse should possess? සාමාන්‍ය nurse කෙනෙක්ට තිබිය යුතු qualities මොනවද? මේවා හරි common questions warm up එකේදී අහන්න පුළුවන්. හරි? right ඊළඟට මොනවද nurse කෙනෙක්ගේ තියෙන roles මොනවද? සමහර වෙලාවට නේද? nurse විතරක් නෙමෙයි එතන නේද? අම්මා තාත්තා වෙන වෙලාවලුත් තියෙනවා වෙන්න පුළුවන් සමහර වෙලාවට සමහර පොඩි ළමයි ආවම. mediator, advocate, counselor කෙනෙක් වෙනවා සමහර වෙලාවට ඔයගොල්ලන් සමහර ප්‍රශ්න විසඳන විදියට නේද? ඊළඟට what are the pieces of advice to the upcoming nurses? ඔයාලා experienced nurse කෙනෙක් විදියට ඔයගොල්ලන්ගෙන් පල්ලෙහාන් ඉන්න දැන් ඉගෙන ගන්න NTS ඉන්න nurse කෙනෙකුට දෙන්න පුළුවන් උපදෙස් මොනවද? ඔයාලා මොනවද හිතන්නේ? අන්න ඒ වගේ කියන්න පුළුවන්. warm up questions set එක එව්වේ නැහැ කියලාද කියන්නේ? right මම ඒව නැති දෙයක් තියෙනවා ඔයගලන්ට බලලා ඒක ඒවන්න. okay? ඊට පස්සේ ඔයගොල්ලන්ගේ සමහර වෙලාවට අහනවා typical working day එක explain කරන්න කියලා. මොනවද උදේ ඉඳන් හවස වෙනකන් සාමාන්‍යයෙන් ඔයගොල්ලන් hospital එකේදී කරන්නේ. right ඊළඟට do you think nurses should attend continuous nursing education? ඒකත් අහන්න පුළුවන් warm up question එකක්. ඊට පස්සේ ඔයගලන්ගේ position එකේ තියෙන්න ඕනේ qualities මොනවද? සාමාන්‍යයෙන් එහෙම කෙනෙක්ගේ තියෙන්න ඕනේ මොනවද? ඊට පස්සේ do you believe there's a gender disparity in your profession? So ඈත අතීතේ නම් ගොඩක් වෙලාවට nurse කියන model එක දැක්කේ women කියන character එකනේ. කාන්තාව ladiesලා. හැබැයි නමුත් දැන් වෙනකොට ගොඩාක් male nursesලා ඉන්නවා. ඉතින් එතකොට මොකද්ද ඔයගොල්ලන්ගේ gender disparity එක ගැන හිතන්නේ? ඔන්න ඔය වගේ common warm up questions අහන්න පුළුවන් ඕගොල්ලන්ගෙන්. ඉතින් මම ඕගොල්ලන්ට අද පොඩි homework එකක් දෙනවා. මොකද්ද homework එක? මෙන්න මේ warm up questions වලට ready වෙලා ඉන්න. මම උතන 12 warm up questions දීලා තියෙනවානේ. මම දැන් කතා කරේ උගුර බේලා වගේ. okay? try වෙලා වගේ right. එතකොට warm up questions වලට ඔයගොල්ලන් ready වෙලා ඉන්නෝනේ. මම ඔයගොල්ලන්ට chance එකක් දෙනවා. හැබැයි මම කියන warm up questions වලට answer කරන්න ඕනේ. ඒක තමයි game එක. හරි. මමයි කියන්නේ number 1 the 12 the 11 the මොකක්ද answer කරන්න ඕනේ කියලා මම ඔයගොල්ලන්ට දෙනවා right. ඒකයි question එක. now answer. හැබැයි ඔයගොල්ලන් raise hand කරන්න ඕනේ. right අපේ මගේ class එකේ අනිත් අය කොහොමද මගේ class එකේදී මම chance එක දෙන්නේ කතා කරන ඔයගොල්ලන් raise hand කරන පිළිවෙලට තමයි මම දෙන්නේ. මම ගොඩක් වෙලාවට මගේ classes වල ගොඩක් කටේ raise hand කරනවා. ඒ නිසා ඒ අවස්ථාව ගන්න අනිවාර්යයෙන්ම. මොකද opportunity එකක් දුන්නාම ඒ opportunity එක ගන්න ඕනේ. මොකද මම නෙමෙයි class එකේ ගොඩක් ඇත්තටම කතා කරන්න ඕනේ. නමුත් මුල් මාසවල මම ගොඩක් වෙලාවට කතා කරන සිද්ධ වෙනවා මට. මොකද මම ඔයාලට කියලා දෙන්න ඕනනේ. ඒ නිසා මම කතා කරනවා. Then after that I'll give the most of the chance for you to speak and then after that I'll give the comments. Right? We have warm up questions. Oh, okay. We're going to warm up questions. Thank you very much for letting me know. Right? හරි. එතකොට ඔන්න ওই විදිහට තමයි අපේ class එකේ දේවල් අරගෙන තව විනාඩි 2-3ක් තියෙන නිසා මම පොඩි chance එකක් දෙනවා මම මේ දැනට කතා කරපු දේවල් ගැන. මම දැන් මෙච්චරලා කතා කරපු speaking ගැන හරි මොනවා හරි දෙයක් ගැන ඕගොල්ලන්ට තව extra මොනවා හරි දැනගන්න මොනවා හරි යට තියෙනවා නම් question එකක් හිතේ තියාගෙන ඉන්න නැතුව පොඩක් අහන්න කියලා මම විනාඩියක් විතර ඔයගොල්ලන්ට දෙන්න. So if you have any question you can ask it now from me. I'm ready to answer. Not any question about the classes and the fees. ඒව ගැන අහන්න එපා මගේ. I don't know about the fees and everything. So you can ask about anything about the speaking. මං කරපු දැන් මේ කතා කරපු දේවල් ගැන මොනවා හරි දෙයක් තියෙනවද? Ask. Hello, Miss. Yes. Miss, we have one role play or two? Very good question, Miss Aisha. You have 2 role plays. I forgot to tell it actually. Yes, you have 2 role plays. So once you finish the first role play, they'll give the other one. But there's no only 2 warm-up sessions, right? There's only 1 warm-up session, and then you're going to start the first role play, and then after that, 1 warm-up.
Yeah, that's a And very time good question. duration, Miss? And the time duration, yes, you have 3 minutes to get ready for the role play, and you have 5 minutes to talk. Altogether, it's going to be 8 minutes. And for the whole process, it will take like 20 minutes, including the warm-up session. Thank you, Miss. You're welcome, Miss. Yeah, that's a very important question. Yes, really good. Any other thing? Right. No more questions. Right. එහෙනම් අපි ආයම yes Miss Rajanayaka. Is there any book? So yes. Shall we do speaking test online? Not online. You have to participate for the test, not online, unfortunately now. Right. So there's another question asked by there. Are there any set of books like IELTS Cambridge? Unfortunately, no, you don't have kind of those books for the OET. Even I searched some of the books in the UK as well. I'm a UK wala in the library ke bala OET sambandha මොනවාරි questions books මොනවාරි series එකක් තියෙනවාද කියලා. No, I didn't find any books for that one. But ඔයගොල්ලන් online ගියොත් එහෙම online ඔයගොල්ලන් PDF සමහර තැන්වල ඔයගොල්ලන්ට ගන්න පුළුවන් තියෙනවා. සමහර books තියෙනවා. But අර officially මේකට මේකයි කියලා එකක් මට හොයාගන්න බැරි වුණා. But ඔයගොල්ලන්ට හම්බුනොත් මටත් කියන්න. Right. Miss කෙනෙක් මේ කවුරුහරි කෙනෙක් raise hand කරලා තියෙනවා. රාජනායක කියලා තමයි මුලින් තියෙන්නේ. If you have the question, you can ask it. Raise hand check කරන්න දාලා දාන්න. Sir, Yes. are there any disadvantages of taking the exam in another country? Because I am currently in UK, so I hope to take the exam in UK. So, is there any Disadvantage. Right. So there's a difference actually. If you are taking a kind of this exam in a country of a UK, so most probably your examiners would be the British people. Yeah. Right. So in that case, you don't have, you don't have to worry about the reading and the listening paper, because if you do the paper correctly, the answer is correct. There's no Yes. matter to be there. But for the writing and speaking, there's a bit disadvantage, as I guess, because most of those examiners would be the British people, so they are expecting a little bit more far from the Sri Lankans, right? Yes. There's a big difference, but if you are really confident about what you are doing, you can do it there. Yes. Okay. You're welcome. Thank you. You're welcome. Right. And then, right, Miss Sujani, what's your question? හරියට මාකින් ස්කීම් එක ක්‍රයිටීරියාස් ටික ඔලුවට ගියේ නෑ. ඉස්සරහට තව ටිකක් කියලා දෙයි නේද? Miss තව චූටක් හයියෙන් කතා කරන්න පුළුවන් නම් මට ඇහෙයි කියලා හිතනවා. මිස් දැන් අද කියලා දුන්න කොටසදී මාකින් ස්කීම් එක හරියටම ඔලුවට ගියේ නෑ. මාකින් ස්කීම් එක හරියට ඔලුවට ගියේ නෑ. ඒක පොඩක් complicated වගේ එකක් වුණානේ. හරි මිස් අපි එහෙම වුණොත් නේද? ගොඩක් අයට ඒක ඔලුවට යන්න නැතුවද මොකද අද first day එක එච්චර ලොකු වචන නේද? මේක බවද first time එක lesson කරන කෙනෙක් ගොඩක් අය ඔක ඔලුවට යන්නේ නෑ. බය වෙන්න එපා මිස් මම ඕක ඔයගොල්ලන්ට එපා වෙන ගන්න repeat කරනවා. මොකෝ ගොඩක් අයට අමතක වෙන්නත් ওই criteria ටිකමයි. මම නැවත ඕක මතක් කරනවා ළමයි මේක කරන්න. මොකද ඕක ගොඩාක් අයට අමතක වෙන part එකක්. So don't worry about that. ඒක understand කරගන්න බැරි වුණා ඔලුවට ගියේ නැහැ කියලා මම ඕක ආපහු ඔයගොල්ලන්ට one by one හරි ලස්සනට මම ඕක explain කරනවා. අද අර චුට්ටක් ඔයගොල්ලන්ගේ ඔලුවට යන්න ඕන නිසා තමයි මම එහෙම පොඩි explanation එකකට ගියේ. Right. හරි. මට පේනවා තව ගොඩක් කටට questions තියෙනවා කියලා, but time එක exceed වෙලා තියෙන නිසා අපිට class එක stop කරන්න වෙනවා. ඔයාලට ඔය තියෙන හැම question එකක්ම හෙට ඔයගොල්ලන්ගේ නිල්මිනි මිස් එක්කත් කතා කරන්න පුළුවන්. මිස් මේ හැම දෙයක් ගැනම දැනුවත්. හරි? මිස්ගෙන් ඕන දෙයක් අහලා දැනගන්න පුළුවන් class එක ගැන. එතකොට මේ තියෙන subjects ගැන මොකද මිසුත් exams කරලා තියෙන නිසා
එයා දන්නවා මොකද්ද procedure එක කියලා. එතකොට මේ තියෙන හැම question එකක්ම එයාගෙනුත් අහලා දැනගන්න පුළුවන්. එහෙනම් thank you very much for participating and selecting this Nilmini Miss Academy OET classes. And so I prefer, I mean, like, I think that you will all be there for the listening class as well. ඊළඟට අපි හම්බ වෙන්නේ listening class එකෙන්. ඒකෙදී ඕගොල්ලන් හැමෝම හම්බ වෙයි කියලා බලාපොරොත්තු වෙන ගමන් හැමෝටම good night කියලා කියනවා. So thank you very much again. Bye bye all. Good night. Good night. Good night. Bye bye. Good night, Miss.